පුරාවට මහ පොළව මත බැලලී ගිය ශ්‍රේෂ්ඨ ශිෂ්ටාචාරයක අභිමානීය හෙළිදරව්ව අපට අමතක වගිය අපේ පරපුරේ ලේ උරුමේ සත්‍ය කතාව අමරණීය මහරාවණ අයබෝවන් आयुष्य बहु वेवा किल प्रार्थना करण मुकद मे काले आयुष्य तमाय इताम वेदगत्वेन्नी सह निरोगी संपत्ति निरोगी सुवे विशेषम सियत रावण वेडसटहन वेनुवेन एकराशीवन एकात्मिकवन ओबट अपि आराधनावक करा रावण पहन दल्वीम तुलिन मे विश्वे तिबेन सियोलु शक्तीन रावणीन वेनुवेन एकराशी किरीम सह तमंट मे विश्व शक्ति अवशोषणे करगणीमठ विशाल शक्त्यक मे तुल गति बाब ये कटयुत्त मेवन विटा बहुदिने दमुत ए पेली बांधव अतम आयट थौम अपहदिलिता प्रश्न गटलुतेन इथिंग विशेषेम अपे ज्येष्ठ उपदेशक प्रियंत कार्यपेर मतुमागे संकल्प्यक मत क्रियात्मक मे पहाण तबीम पेली बांधवात उबट तीयन गटलुअलट पोडी पिलियाम टिकन अद सूदान मिन्न अद बहुम सुविशेष वेडसटहा मे वेडसटहा पत्वा मे दवास्वल मे मे अर कालिंग कालिटेन रेल्लकटम निवे नमूत पोड़ी रेल्लक वगे अतिविला मे औषध पलैटी थमांगे निवसे तीयन पुंची इडेहो ववागन सिटुविल्लक मतुविला वटिनो एक रेल्लक विधि हट दिगटम तीयनोन प्रार्थना वेन् अद मे सुविशेष वेडसटहा वेडुवेन् अभी मेदिरियट आराधना करनो मे दवास्वल वेडिपुरम निष्पादकुमाट मठ कथा करला इलन दुरकथनाख्यक्तन बहुम सुशिष्यकने युतमा अंगंपुर आचार्यवरे केवगेम अश्विद महात्म्या केन नामेन बहुमोदिंदो कटुअन रम्मले विद महात्म्या की उमद बहुमोदिंदो वैद्याचार्य रंजित स्मारपुलिगे विद महात्म्या आयुष बहु विवाह मे औषध पलायटिगन कथाकदि मे वेडसटहाने आरंभे इंदला अपट विशाल शक्ति वगेम मीट दशक गणनावकट पेर रावणीन पिलिबंधव इताम अडुविन कथाकले रावणीन की शक्ति पिलिबंधव कथाकले बहुम टिक देना मे पिलिबंधव दनगिन हिटी एहेम दिगु इतिहासेक इंदला मे रावण शक्ति पिलिबंध कथाकरपु एवेनुविन तमंगे तरुण काले इंदला पासल काले इंदलाम जीविते कैपकरपु बहुम सुविशेष रावण शक्ति जातिक संविधानी लेखा वगेम मे औषध पलैटी समग देशीय सहाल देशीय देवाल पिल बांधव विशाल मेहेवरा अपे वेडसट हंट कर अपे दुलीप संजय महात्मा आशुभ औषध पलैट पेली बांधव बहुदेन विमर्शनवा गण को पेल को मे वर्ग मुनवाद संहार विलावट निष्पादक सजीव बालसूर्य महात्म पिंतूर मे पेले ये तरम औषध पेली बांधव तीयन उनंदू वैली वैद्याचार्य तुमा अभी औषध पलैट पेली बांधव कथाकर महिता अवश्य सीलु देवा अरंग तीयन इट कलिन मे रावण पहान पेली बांधव यमा पेहदली करलाम अभी ऐसा कच्चा नमो बुद्धाय नमो धम्माय नमो संघाय तुम वो अनंत बुद्ध गुण बल मानद यांक से कुशल बल सत्यना ये शीलुम गुण बल सत्य लोक सत्या निदुक्वा नीरोगी वूपत्यन के आशीर्वाद अभी सामान्य दिव्यान्महाशीलट पहांत बने ईशान तम अभी मेघट गन्न दिशाव इधट कविय गाता किन्न काल गवश्यन है गुड़ा मंत्र विद्यावकरणाय पहांपल कुत्न दहाने सभीकराने एव कोम कविबलिम इतिहास लीवलातीन अत गुड़ दिव्यान महाशील पहान तबन्नपि इडकाडतीयन वना हुदम दिशा ईशान एहम नतिनापति ताप्य करगिहिलतीयन वना अट उतुपत्तन मे पहान तबन्न पहांपल पहांकूड दिव्यान महाशी पहांकुटीतन संबंधक इतना इडहिलातीयन वना अपट नगन हिपेत्ट मेक संबंधक विशेष इडकड़ अडुना इडकड़ अडू भूमि इन्े वब्बट
කුස්සිය පැත්තේ නැතුව කසල දමන වලවල් ඒ අපවිත්‍ර දේවල් බැහැර කරන වලවල් ආශිතව නැතුව මොණයන් ස්ථානයේ මේ පහන තිබුවත් කිසියම් ගැටලුවක් නැහැ. දබන වේලාව ගොඩක් අය අහනවා. ඒ වගේම මේක තියලා ගාථා කියන්න ඕනද පින්තූර තියන්න ඕනද කියලා ප්‍රශ්න ගොඩ තියෙනවා. ඒකට විසඳුමක් දෙන්නම්. මට රාවණා ප්‍රතිමාව අසංග මහත්මයා හම් වෙන්නෙත් අවුරුදු 10ක් වගේ මේ ළම ඇත කාලෙදි තමයි මට ඒ රාවණා ප්‍රතිමාව හන්සි ලැබෙන්නේ අපේ ගාමිණී ඉදිරිවීර කියලා සර් කෙනෙක් ඉන්න විද්‍යා උසස් පෙළ ගණිත ගන්න මාතර හරි ප්‍රසිද්ධයි අවුරුදු 60 ගානකට නැත්තා ගන්න සර් කෙනෙක්. එතුමා තමයි මේ මේ රාවණා මේ අපේ පෙරහැරේ සක්මන් කරවන දෝලාමි වඩම්මන ඒ ඒ රත්‍රන් ආලේපිත ඒ පිළිම වහන්සේ නිර්මාණය කරේ පිළිම තලාවේ. ඒ වෙනකම්ම අපි පහන් තැබුවේ කළු ගල් වලට අපේ නිකන් දේවාල ගල්ගේ ඇතුලේ පහන් තැබුවේට පින්තූර තිබුණ නිසා මම කියන්නේ මේක පින්තූර හොයා ඉන්න කාලයක් නෙවෙයි. පහන තබන වෙලාව අපි මේ වැඩසටහන ආරම්භ කරන වෙලාවේ පහන තබන්න. ඒ වගේම ඊට අමතරව ගොඩක් අය ආනම හැමදාම තියන්නද බුදු මැදල දෙයන්න පින් දෙන්නද කියලා ඒකට මට තියන්න උත්තරේ තමයි කරන්න. බුදුන් පහන පත්තු ගොල්ලා ඒ මල් ටික සූදානම් කළා. දෙවියන් වහන්සේගේ කුටිය ළඟට ගිහිල්ලා ඒ පහන පත්තු ගොල්ලා එතනත් මල් පහන් පූජා කළ සුවඳ දුන් දීලා ඊට පස්සේ ඔබට පුළුවනේ බුදුන් වැඳලා පිරිත් දේශනා කරන පිරිත් දේශනා කළා. ඒතේ ඊට පස්සේ දෙවියන් වහන්සේ ළඟට ගිහිල්ලා ඒ අද දවසේ ලබාගත් සීලම කුසල් බල කුසල් සත්‍යෝ උතුම් රාවණ දෙවියන් වහන්සේට අනුමෝදන් වෙලා උන්වහන්සේ උතුම් කිරණ ශක්තිය මේ ලෝකේ ආලෝකමත් වෙන්න මේ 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 ආරක්ෂා කරන මේ මේ වෛරසයෙන් මිනිසුන් ආරක්ෂා කරන්න කියලා තමන්ගේ ප්‍රාර්ථනාවන් කළා. අවසාන වශයෙන් දෙවියන් වහන්සේට ආකාශට්ටාඩ බුම්මට්ට ගාතාවෙන් ඒ වගේ ගාථා වලින් පින් දීලා මේක අවසන් කරන්න පුළුවන්. ඉතින් කෙටියෙන්ම මට කියන්න තියෙන ප්‍රමණය ඒ පිළිබඳව. ඊට අමතරව අද මේ ඖෂධ පිළිබඳව කතා කරන්න සාක පිළිබඳව විශේෂ දැනුමක් තියෙන අපි අපි ඒ රාවණ සංවිධානයේ එතුමාව ඉතින් මම එතුමාගේ ගොඩක් වැඩසටහන් අරඹලා තියෙනවා. අපි සමීප ආශිර්වාද කරනවා දුලිත් සංජීව මහත්මයා. ඉතින් මම හිතනවාද වැඩසටහන ඔබට මේ ඇස්පිල්ලමක්වත් ගහන්න නැතුව බලාගෙන ඉන්න ආසාව ඇති වෙයි. අද මගේ මාතෘකාව වෙන්නේ ශරීරගත වුණු විෂ සහ වස ඉවත් කිරීමට දේශීය මේ කොළ ටිකෙන් මේ ගෙනත් තියෙන කොළ ටිකෙන් අපි සමහරක් වෙලාවට මේ කාලේ අපි දන්නවා එන්නත් කරනේදිත් ගොඩක් අයට ආකල්ප තියෙන YouTube channel බලලා ඒව මෙව්වා ඔළුව විකෘති වෙලා ඉන්නව ශරීරයට විසක් පසක් ඇතුළු වෙලා ඇති කියලා යම්කිසි ගැටලුවකින් ජීවත් වෙනවා. ඒ නිසා අපි ඒක ඇත්තත් නැතත් මොකද අපේ අසංග මහත්මයා මිනිස්සු මරන්න රටේ නායකයෙක් එන්නත් විදිහ නැහැ නේ. මොකද එහෙනම් යුද්ධෙන් ඕනතරම් සල්ලි හම්බ කරන් තිබ්බනේ. ඉතින් ඒ වගේ කාලෙක එහෙම කළා මේ වගේ කාලේ රටේ වෙනුවෙන් මොනවා හරි ඒව කරගෙන යන වෙලාවේ මේ වගේ මොනවා හරි දේවල් සංකෘතව ඇති වෙන්න පුළුවන්. ඒවට වෙද මහතුරු ඉන්නවා. ඒ නිසා අපි ආර්දනා කරනවා අපි රජයට උදව්වක් වශයෙන් උත් ඒ වගේම මේ අපේ දේශීය වෙදකම හරහා ජීවත් වෙන ඔබට මේ එන්නතෙන් ඔබට යම්කිසි සංකෘතතාවක් ඇති වෙලා තියෙනවා නම් සත්‍යයි මේ කියන්නේ ඇත්තයි. ඔබට මේ අද දවසේම ඔබට මේ ප්‍රකාශ කරන ඖෂධ වලින් ශරීරගත මොකද නාග දෂ්ටයක් පොළොන් දෂ්ටයක් ඇති වුණු වෙලාවට මේ දිලිඳු පත්‍ර මේ උඳු පියලිය වගේ මේ ඖෂධ වලින් ඒව කඳට දුන්නාම සියලුම විස නසලා මලවුන් නැගිටින ඖෂධ වර්ග තියෙනවා. ඒ නිසා බය වෙන්න එපා. අපි ඔබ ඇස්විල්ලන් ගහන්න නැතුව බලාගෙන ඉන්න අපි ඔබේ ශරීරය තිබෙන විස ඉවත් කරන ක්‍රමවේද සියල්ලම අවිශ්වාස නම් ඒවා කවියෙන් කොහොමද ඍෂිවරු ලියලා දුන්නේ ඒ කවිය අන්තර්ගත දෑ මගෙන් විතරක් නෙමෙයි ඒ පොතපත ඇසුරෙන් රටේ ඉන්න පැරණි වෙද මහතුළු ළඟ මේ පොත් ටික තියෙනවා. ඒ නිසා ඒව එහෙම අපි ඒ ඖෂධ ගැන අද දවසේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි. දැන් ඔබතුමා කියනවා අපේ ඇඟ ඇතුලේ තියෙන විස ටික අයින් කරන්න ඕනි කියලා. නමුත් උදේ දිවා රාත්‍රී අපි ප්‍රධාන ආහාර වේලවල් තුනක් ගන්නවා. සමහර වෙලාවට දැන් මේ පිළිබඳව අපි කියලා බොහෝ දිනෙකට මේ පිළිබඳ අවබෝධය ඇති වෙලා තියෙනවා. අපි උදේ දිවා රාත්‍රී ඇඟට සමහර වෙලාවට ඇතුළු කරන්නේ විස ආහාර විදිහට. ඇත්තටම පෝෂදායි ගුණදායි දේවල්ද කියන ගැටලුව තියෙනවා. ඒ නිසා මේ සියලු දේත් එක්ක මම ආරම්භයක් ලබා ගන්නවා දුලිප් සංජය මහත්මයාගෙන්. ඇත්තටම ඇයි අපිට මෙහෙම වුනේ? අසංක මහත්තයා විශේෂයෙන් සියත නාලිකාවට ස්තුතිවන්ත වෙනවා ආරාධනා කිරීම ගැන. ඒ වගේම අපේ කටුවන අපේ ආදරණීය වෙද මහතාගෙන් අවසරයි. ඔබතුමා කිව්වා වගේ අපි
ඉස්සර අපේ ආහාරය ඖෂධයක්. අපි ඖෂධයක් විදියට ගත්තේ. අද තමයි ඒක විසක් බවට පත් වෙලා තියෙන්නේ. ඉතින් මේ වෙලාවේ අපි බලන්න ඕන අපේ ඉදිරි ගමනකද අපි ආපසු ගමනකද මේ ඉන්නේ කියන එක. මේ රටක් විදියට ජාතියක් විදියට අපි මේ වෙලාවේ මනස විවෘත කරලා බලන්න ඕන අපි කොහෙටද ගියේ? අපි කොහෙටද එක්කගෙන ගියේ කියන එක. දැන් මේ වෙලාවේ අපෙන් අහනවා මේ වෙද මහත්තයා මේ කෝ රාවණා ශක්තිය කෝ හෙළ වෙදකම කෝ ඔබතුමාලගේ ඔය හෙළ ඉතිහාසය ඒ හාස්කම් මොනවද මේ වෙලාවේ මොකද්ද ඔබට අපිට කරන්න පුළුවන් කියන එක. ඇත්තටම අසංග මහත්තයා මේ ඉතිහාසයේ දේශ බලද්දී අත අතීතයේ අමතක කරලා වර්තමානයේ කතා කරන්න බෑ. අතීතයත් වර්තමානයේ දේශ බලන්න අපි අනාගතය ගොඩනගන්න වෙන්නේ. ඉතින් අපේ මම විශ්වාස කරන්නේ අපේ හෙළයන්ගේ දෑත් දෙපා බැඳලා සයුරට තල්ලු කරලා පීනන්න කියනවා වගේ වැඩක්. ඒ බැමි ලෙහාගෙන ආපු පිරිසක් ඉන්නවා. ඒ මහත් ආයාසෙන් අපි බැලුවොත් එහෙම අපේ රටේ ඉතිහාසයේ දෙස බැලුවොත් රාම හනුමන් සේනාවන් විජය එලාර කාලිංගමාග ඒ වගේම පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසි දක්වා අපේ යටත් විජිත සමයන්වලදී අපිව කොහොමද ආක්‍රමණය කළේ? මේ අපේ තිබ්බ සංස්කෘතිය සදාචාරය සભ્યත්වය මේ අපේ උරුමයන් අපේ තිබ්බ දැනුම් සම්භාරය කොහොමද විනාශකේ ක්‍රමෙන් විනාශ කරේ? ඒ දේශ බලද්දී ආපසරයල බලනකොට අපිට තවම නැගී සිටින්න බැරි ඒකයි. මේක විමසලා බලන්න අතීතයේ දේශ අපි අතීතය ගැන කතා කරා. මහා රාවණයන්ගෙන් සිට අපි ගලා එන්න අපි මහා වංශය දක්වා අපි අපේ රට කොහොමද නොයෙක් විට ආක්‍රමණය කරලා තියෙන්නේ? අද දක්වා ඒක වෙනවා. ඒක දේශපාලනික සංස්කෘතික ආර්ථික වශයෙන් මේ රට ගිල ගන්න මාන බලන්න. අපි දන්නවා මේ වත්තට සුද්ධෝ කිව්වේ බෙහෙත් වත්ත කියලා. එතකොට මේවත් මේ ලක්දිව තමයි ඉන්දියන් සාගරයේ මුතු ඇටය. අපිට අනුව අපේ ගුරු පියාණන් වන අරිසෙන් අවබුදු ශූරින්ට අනුව මේ ශිෂ්ටා ලෝක ශිෂ්ටාචාරයේ තොටිල්ල අපේ විශ්වාසයන්ට අනුව. එතකොට මේ අද ලෝකේ රටවල් කීයක් අපි දන්නවනේ. අපි අද සමාජයේ ඇස්කන් ඇරලා මේ බලනෝනේ. අද මේ එදා වගේම අතීතයේ වගේම අද දක්වා කොහොමද මේ රටවල් මේ රට ගිලගන්න මාන බලන්න අඩබන කරන්න නොඑක් ආකාරයෙන් කටයුතු කරන ආකාරය අපි දන්නවා. අපේ තිබ්බ උදාහරණයක් කියන්නේ මේ අපේ දැනුම් පද්ධතිය. අපෙන් අහනවා දැන් මේ මහා රාවණ දැනුම කොහෙද තියෙන්නේ? ඒ වලින් මොනවද කරන්න පුළුවන්? කොහෙද තියෙන්නේ මොනවද කරන්න පුළුවන්? මේ කොරෝනා වසංගතයට අපේ අපි ළඟ තියෙන මොනවද විසඳුම්? එතකොට කෝ අපේ තාක්ෂණය මේ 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 වගේ ඊට මේ කතා කරන්නේ ඇත්තටම මේ අපේ මැත්තෝ තමයි අපිව ප්‍රශ්න කරන්නේ. අපේ මැත්තෝ අපිව ප්‍රශ්න මේවා කළු සුද්ධ වෙන්න පුළුවන්. අපිව අභියෝගයට ලක් කරන්නේ. ඇත්තටම දැන් බෙද මහත්තයා ගාවට ආවත් සුද්ධ මං හිතන්නේ එච්චර ප්‍රශ්න අහන්නේ නැහැ බෙහෙතක් දුන්නු. ඔව් ඇත්ත ඇත්ත. ඒක අසංග මහත්තයා ඔබතුමාලා දන්නවා අපේ රටේ ඇත්තු හත් දෙනෙක්ගේ උසට අපේ පුස්කොළ ග්‍රන්ථ අපේ ඥාන දැනුම් පරපරාවේ ඒවල අපේ සටහන් වෙලා තිබ්බ අපේ තාක්ෂණික ඥානයන්. එතකොට මේ සියල්ල ඇත්තු හත් දෙනෙක්ගේ උසට දින ගණනාවක් පිලිස්සුණානේ. ඒවා ගිනිලානවා. ඒවා දින ගණනාවක් පිලිස්සෙනවා. එතකොට ඒ විතර නෙමෙයි අපි හොඳටම දන්නවා අපේ මානවයා කන්දට අපි මානවයා හැමදෙරුවත් එක්ක ගිය වෙලාවේ මානවයා හැමදෙරුව පෙන්ව අර මූණ මුර පුස්තකලින. ඇත්තට මේව කඩල බිඳලා ගිනි දානවා. මහානාම රාජ මේ යුගයේ දෙමළ ආක්‍රමණය. ඒ කියන්නේ ඉන්දියානු මේ තමිල්නාඩු ආක්‍රමණයන් තුලින්. එතකොට එතනින් තමයි අර මේ එතන හිටිය අපේ මහා සංඝරත්නය තමයි එතනින් අර පංච රක්කාවලිය කියන ඒ අපේ වර්ගපූර්ණිකාවට අයත් පුස්කොළ ග්‍රන්ථ කීපයක් මුදාගන්නේ.
अपे मानव हामद्रो अतिपूज मानव हामद्रो ये दमसरा मेन्यु मे गेन करुणु गेनहर पान ये टीका नतिना अपे हेले इतिहास विजयागमन उपट निरवल करगण अभी महावंश मतम पदनमेन अभी इन अपे इतिहास गुंडगा मे यक्षगोत्री अंगे धनु पद्धति गुंडगा प्रसिद्ध मध्य क्यूड पस දම්සරා ශ්‍රීපාලි මෑණියන් හමු වෙන්න එනවලු කිසිම දෙයක් තොරතුරක් දන්නේ නැති අය පුස්කොළ පොත් මෙහි තියෙනව නේද කියලා හොයාගෙන. ඇත්තටම මේ ඒව කිසිවෙකුට ලැබෙන්නේ නැතයි අපි විශ්වාස කරනවා. අපි විටින් විට අපේ දම්සරා මෑණියොත් අපේ මානව විමරතන හිමියනුත් අපි දැනුවත් කරනවා පුළුවන් තරම් පරිස්සම් වෙන්න මේ මේ අපේ උන්වහන්සේත් දම්සරා මෑණියොත් ඒ දැනුම පොත්පත් මාර්ගෙන් දැනුවත් කරලා තියෙනවා මේ වැඩසටහනට ඇවිල්ලා උන්වහන්සේලා කතා කරලා තියෙනවා සමාජයේ දැනුවත් කිරීම කරනවා ඒක මතුපරපුරට අයිති එකක් ඒ යෂ්ටිය තමයි අපි අරගෙන තියෙන්නේ ඒ යෂ්ටිය නැවත අපේ දරුවන් අතට පත් කරන්න ඕන ඉතින් අසංක මාත්‍ය අපි දන්නවා ඒ වර්ගපූර්ණිකාව රැකගත්තේ නැත්නම් ඒ පංච රක්කාවලිය රැකගත්තේ නැත්නම් එදා ඒ ගිනි ගත්තනම් මොකද වෙන්නේ අපේ ඉතිහාසයට අපි දන්නවා මානයකන්දත් රිටිගලත් කියන්නේ යක්ෂ ගෝත්‍රිකයන්ගේ ශක්ති බල කේන්ද්‍ර බල මූලස්ථාන එතන ඒ විතරනේ දැන් පුරාවිද්‍යාඥයෝ ඒ ස්ථාන දෙකම නිගමනය කරනවා රිටිගලත් මානයකන්දත් බලලා මේක බෞද්ධ වික්ෂුන් වහන්සේලාගේ ආරාම සංකීර්ණයක් කියලා ඉන්න එහා දෙයක් එතන තියෙනවා අපේ අපේ වෛද්‍ය මධ්‍යස්ථාන ආධ්‍යාත්මික මධ්‍යස්ථාන එතන මේ දෙක සම්බන්ධයි එතකොට මේ ස්ථාන තමයි ඒ වෙනකොටත් කඩා බිඳලා විනාශ කරේ. ඒ වගේම අපි දන්නවා අපේ තිබ්බ පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසි යුගයේ අපි අවුරුදු 544ක් මේ යටත් විජිත වෙලා අපේ තිබ්බ සියලු වස්තු සම්භාරයන් කොල්ල කෑවා. අපේ පුස්කොළ පොත් ටික අරගෙන ගිහිල්ලා මේ වෙද මහතුරු මේ ජීවිතේ මැරුණු කෙනෙක්ට ඒ මృత සංජීවනික කියන්නේ මරුණු කෙනෙක්ට ජීවත් කරවන්න පුළුවන් ශක්තියක් තිබ්බ අපේ ජීවකෙව. ඒ ඔසු ඒ ඔසු ගැන ලියවුණු ඒ රන් පත්තිරු මේ සියල්ල අද ලෝකේ පුරා මම යම් සමීක්ෂණයක් කරලා තියෙනවා. මම වෙනත් දවසක ඒක ඉදිරිපත් කරන ලෝකේ පුරා කෞතුකාගාරවල ප්‍රදර්ශනයට තියලා තියෙනවා. ඇතැම් මේවා වුන් ප්‍රදර්ශනය කරේ නැති වුණත් ඔවුන් ඒ ගැන අත්හදා බැලීම් කරනවා. අද ඒ වෙනි තැනකට ඊට පස්සේ අපි අවුරුදු 544ක් තිස්සේ අපි යටත් විජිත වෙලා අපි අපේ කොඳුනාර්ගය කඩලා අපේ ආහාර පද්ධතිය කඩලා අපේ සංස්කෘතිය සදාචාරය කඩලා තමයි අද අපි එතන ඉඳලා තමයි මේ කතා කරන්නේ අපිට නැගිටින්න දුන්නේ නැහැ වෙද මහත්තයා අපිට නැගිටින්න දුන්නේ නැහැ අපි අපි දන්නවා 1818 දී නිදහස් අරගලිය වෙලාවේදී බ්‍රවුන් රික් මොකද්ද අර මේජර් මැක්ඩෝවෙල්ට සඳහන් කරේ කියලා. ඔහු සඳහන් කරන්නේ සියලුම පළදරන ගස් ටික කපලා දාන්න. එතකොට අපේ මිනිස්සුන්ට කන්න නැති වුණා. ඊළඟට සියලුම ඒ කියන්නේ වැව් අමුණු කඩලා දාන්න. එතකොට කෘෂිකර්මාන්තයට අවශ්‍ය වතුර ටික නැති වුණා. ඊට පස්සේ මේ අවුරුදු සියලුම කෙත්වතු ගෙවල් ගිනිපත් කරන්න. අපේ තිබ්බ සියලුම කෙත්වත් විනිවත් කරා ඊළඟට අවුරුදු 18ට වැඩි සියලුම වැඩිහිටියන් දරුවන් මරලා දාන්න ඒ විදිහටම වෙඩි තියලා මරලා දැම්මා ඒකෙදී පැහැදිලිව ਉਹ සඳහන් කරනවා ඒ වார்த்தාව මට කියවන්න ලැබුණා මේ මම ඊටාම සූක්ෂමව කියෙව්වා එහි තියෙනවා අසංක මහත්ය කැත්ත කුදැල්ලක් අතින් තිබ්බොත් දුටුතන වෙඩි තියන්න කැත්ත පාවිච්චි කරලා අපි හේන් ගොවිතැන වලට ඒ දණ්ඩක් කපාගෙන මේ අහිංසක මිනිස්සු එතකොට මේ උදැල්ල කරේ තියාගෙන අපේ ගොවියා උදේ පාන්දර අපේ ඒ සිරිය අපි මවා ගන්න පුළුවන් දැන් වුණත් එතකොට හවසට ඒ මඩ සෝදාගෙන ගෙදරට එනවා මේ මිනිස්සුන්ව මේ අහිංසක මිනිස්සුන්ව ඒ ගොවිතැන් බත් කළා අපේ මේ බිමේ දෙවියා මහ පොළවේ දෙවියාව තමයි එදා මරලා දැම්මේ එතකොට ඊළඟට ගවයා විශේෂයෙන් කියන්න පුළුවන් අපේ අපි ගවයාත් එක්ක ආධ්‍යාත්මික බැඳීමක් තිබ්බා ඒ ඒකේ ඒ ලිපියේ තියෙනවා මැක්ඩෝවෙල්ට මේ එතකොට බ්‍රවුන් රික් එවන ලිපියේ තියෙනවා ඒ කරුණු පහක් තියෙනවා එකක් තමයි ගවයව මරන්න මරලා අපේ සෙවලුන්ට කන්න දෙන්න අපි ගවමස් කෑවේ නැහැ ඊට පස්සේ අපේ මිනිසුන්ටත් ගවමස් කන්න පුරුදු කරනවා ඒ ආධ්‍යාත්මික ශක්තිය ආත්මයත් බැඳීම ඒ ආත්මීය බැඳීම නැති කරනවා එතකොට ගවයාගෙන් තමයි අපි කිරි ටික ගත්තේ අපේ දරුව ෆ්‍රෙෂ් මිල්ක් එක
අද එක එක අතකින් අද කිරිපිටි නෑ හිඟයක් කිරිපිටි මිල ඉහළ ගිහිල්ලා අද අද අපි යන්න ඕන කැඳ කිරිපිටි අපේ අපේ දරුවෝ එදා ගම්වල ෆ්‍රෙෂ් මිල්ක් එක නැවුම් කිරි ටික ගත්තේ අපි එළදෙනගේ ඒක නැති කරා ඒක ගවයා මරලා නැති කරා ඊට පස්සේ ගවයාගෙන් කුෂිකර්මාන්තයට තියෙන බැඳීම නැති කරා ඒ කුෂිකර්මාන්තයට ගවයාගේ ගවයෝ ටික මරුවම ගන්න බැරි වුණා පොහොර ටික අද ඒ නිසා මියුන වගේ රෝග සම්පූර්ණ ප්‍රචලිත වුණා ප්‍රචලිත වුණා අර මේ මේ ගවයාගෙන් ලැබිච්ච මල මුත්‍ර ටික ඒ ගොම පොහොර ටික නැති වුණා මේ විදියට සංවිධානාත්මකව කරා අපේ අදටත් අපේ අත්පා දෙපා බැඳලා සිංහලයන් මහමුදට දාලා තියෙනවා මම හිතන්නේ හතරරියන් සහ දෙරියන් පාඩම අපි පාසල් යන කාලේ තිබුණා ගවයගෙන් කොයිතරම් මේ අපිට සමීපයිද කියන කාරණා අද නෑ විශේෂ නිර්දේශය තුල මම හිතන්නේ ඔය ඒක තමයි අසංක මම කියන්නේ මේක අද දක්වා ගලාගෙන ආවේ අපිට නැගිටින්න දුන්නේ නැත්තේ මේ ක්‍රමවේදයකට යම් සැලැස්මකට වොන් ක්‍රියාත්මක වෙනවා අද දක්වා ඊට පස්සේ අපේ කන්සා පැලිය ඒ දිව ඔසුව ඒ ත්‍රිලෝක විජය පත්‍රය කියන එහෙ මේ ඖෂධ රාජයා අපිට අහිමි කරා ඊළඟට අංගම් වගේ ආධ්‍යාත්මික සටන් කළා ඒක මනස දියුණු කරලා ආධ්‍යාත්මය මත පදනම් මුච්ච අපේ සටන් කලාවල් තහනම් කරා උන්ව මරලා දැම්මා එතකොට ඔබතුමාට 1972 දී අධ්‍යාපන ප්‍රතිසංස්කරණය හරහා අපේ ඉතිහාසයේ පාසල් විශ්ින් අයින් කරා දැන් ඔබතුමා කිව්වාගේ ලස්සන සුන්දර පරිසරය හා බැඳුණු අපේ ඥානය හා බැඳුණු මේ දැනුම් පද්ධති නැති කරා ඉතිහාස විශ්ින් අයින් කරා ඉතින් මෙවැනි යුගයක අපි ඉන්නේ අපි දැනගන්න ඕන අපේ අතීතයේ අපිට මොනවද කළේ අපි අද වර්තමානයේ කොතනද ඉන්නේ ඒ මත ඒ ඉතිහාස පාඩම් සහ වර්තමානයේ පාඩම් මත අපි අනාගතයේ ගොඩනගන්නේ ඉතා සංවිධානාත්මකව සැලසුම් සාගතව අපේ තරුණ පරපුර නායකත්වය දුන්න මේ සියත අපි මේ වෙලාවේ පැහැදිලිව කියන්න ඕන මේ රජයකින් කරන්න ඕන දේවල් මේ සියත කරන්නේ සියත ඇත්තටම ඒ හැඟීම තියෙන හින්දා තමයි අපේ ප්‍රියන්ත කාර්යපරම ජේෂ්ඨ උපදේශකතුමා බාලසූරිය මහත්තයලා ඔබතුමාලා මේ ඔක්කොම එකතු වෙලා මේක සංවිධානය කරන්නේ. ඒ හැඟීමක් තියෙන හින්දා. ඒ ඇටමිදුළු වල ඒ ජාන වල අපේකම ඒ රාවණ පරපුරේ උරුමය තියෙන නිසා. මේ වැඩසටහන් කරලා ජාතියක් විදියට අපි දැනුවත් වෙලා තමයි මේ ගමන යනවා. අපි දන්නවා දැන් මේ වෙනකොට අපේ වෙද මහතුරු ඉන්නෝ. මේ ඉන්නේ අපේ අස්පනා පිට වෙද මහතුරු. ඒ විස නසන. ඉතින් ඒක නිසා අපිට නැවත ජීවය දෙන්න පුළුවන් මේ රජයක් විසින් කරන්න ඕන කාර්යය තමයි මේ මොහොතේදී සියත නාලිකාව කරන්නේ එයට උර දීම මහා පින්කමක් විදිහට මම දකින්නේ. හොඳයි. අපිට හිතන්න බොහෝ දේවල් තියෙනවා. අපි ඒ පිළිබඳව තවත් සාකච්ඡා කරනවා. පළමු වටේ අවසන් වෙලා අපි විරාමයකට ගිහිල්ලා දෙවන වටේදී හමු වෙමු. රැඳී සිටින්න. අමරණීය මහා රාවණ සියත රාවණ වැඩසටහන වෙනුවෙන් මේ වටිනා කාලය මේ වටිනා සංකල්පය ඉදිරියට රැගෙන යන්නට විශාල පිරිසක් මේ පසුපස සිටිනවා. ඔබට පේන්නේ සමහර වෙලාවට මම සහ මේ වැඩසටහනට සහභාගී වෙන විද්වතුන් පමණයි. නමුත් අපට ඉදිරියෙන් සහ අපිට පිටිපසින් විශාල පිරිසක් ඉන්නවා මේ වැඩසටහන මේ විදිහට ඔබට දායක කරන්න. විශේෂයෙන්ම අද මේ රූප මාධ්‍ය තුල තප්පරයක් කොයිතරම් වටිනවද කියන කාරණාව ඔබට බලන්න පුළුවන් ඕනෙම තැනකින් අර අපි කියන රේට් කාඩ් එකක් කියලා මේ සියලු මාධ්‍ය වලට ගුවන් විදුලි රූප වාහිනී ඒ වගේම පුවත්පත් වලට තියෙනවා හැම ආයතනයකටම රේට් කාඩ් එකක් තියෙනවා හැම තප්පරයක්ම හැම විනාඩියක්ම මුදල් බවට පත් කරන්න පුළුවන් ඒ මුදල් වලින් තමයි අනුග්‍රහකින්ගෙන් ලැබෙන මේ සියලු දේවල් නඩත්තු කරමින් ඔබට විශේෂ සුවිශේෂ වැඩසටහන් අරගෙන ඉන්නේ ඔබට එසැනින් සිදුවන ප්‍රවෘත්ති කියන්නේ ඒවා සමබර වෙන්න පුළුවන් විදිහට වැඩ කරන්නේ මේ සියල්ල තුල විශාල වියදමක් තියෙනවා ඔබ දන්නවනේ gedaraක කොයිතරම් වියදම් තියෙනවද කියලා මේ කාලෙත් එක්ක නමුත් මේ සියලු ගැටලු සියලු ප්‍රශ්න ඕනේ තරම් අයගෙන් ඇහුවහම මේ වෙන වැඩසටහනක් කරන්න මේ වියදම් කරන්න විදිහක් නැති හින්දා කරන්නේ නැහැ කියන කාරණාවට ඉතාම හොඳ උත්තරයක් සපයන්නේ වසර 4කට ආසන්න කාලයක් තිස්සේ සියත රාවණා වැඩසටහන මේ විදිහට කරගෙන යන්න විවිධ ගැටලු විවිධ බාධක මැදින් නොකඩවා නොනවත්වා ඉදිරියට රැගෙන යන්න වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍ය ජාලයේ ගරු සභාපතිතුමා ප්‍රශාන්ත කාර්යපරම මැතිතුමා මේ දීලා තියෙන ඉඩ
මේ ලබා දෙන ශක්තිය එතුමන්ගේ මග පෙන්වීම ඉතාම ගෞරවයෙන් අපි සිහිපත් කරන්නේ. එතුමන් කවර කවදාවත් කියන්නේ නැහැ මේ වැඩසටහන මෙහෙම කරන්න මෙන්න මෙහෙමයි වෙන්න ඕනේ මේ අහවල් කණ්ඩායමට මේකෙන් පොඩි පහරක් දෙන්න කවදාවත් එහෙම කියන්නේ නැහැ. මේ එතුමගේ නම කියන්නේ මට අවශ්‍ය හින්දා. කවදාවත් කියන්නේ නැහැ. කිසිදු දෙයක් බලාපොරොත්තු නොවි මේ අනාගත පරම්පරාව වෙනුවෙන් වැඩ කරන මිනිස්සු මේ රටේ තවම ජීවත් වෙලා ඉන්නවා. ඔබත් එහෙම කණ්ඩායමක්. ඒ නිසා අපේ ජේෂ්ඨ උපදේශකතුමා ප්‍රියන්ත කාර්යපරිමෙතිතුමන් එතුමන් විශාල ශක්තියක් අපිට ලබා දෙනවා. හැම වෙලාවකම උනන්දු කරනවා මේ කාරණාව මොන අභියෝග මොන බාධකාවත් නතර නොකර අපි ජීවත් වෙලා අපේ අවසන් හුස්ම ටික වැටෙනකන් අපි මේ කාරණාව කරන්න ඕනේ. අපි රාවණ ඉතිහාසයේ පිළිබඳ වටිනාකම අපේ අනාගතයට දෙන්න ඕනේ. ඒ නිසා මුළු ලෝකෙ කොහේ ගියත් ලංකාවේ පමණක් නෙවෙයි ලෝකෙ කොහේ ගියත් අපිට විශාල ගෞරවයක් දෙන්නේ තමුන්නාන්සෙලා මේ වැඩසටහන නිසා. ඒ නිසා ඒ වෙනුවෙන් මෙවැනි දෙයක් කරගෙන යනකොට තමන්ගේ පෞද්ගලික පරමාර්ථ නොතකා පොදු පරමාර්ථයක් වෙනුවෙන් කටයුතු කරන්න පුළුවන් නිෂ්පාදකවරයෙක් සජීව බාලසූරිය මහත්මයාව ආරම්භයේ ඉඳලා මේ කටයුත්තේ වගකීම බාර දෙනවා. එතුමා ඉතාම මැනවින් මොන බාධක තිබ්බත් ඔබ දන්නවා මේ වසංගත කාලේ ජීවිතේ බොහෝ දේවල් මිනිස්සුන්ට මගහැරුණා. ජීවිතේ සූදානම් කරගෙන හිටපු තමන්ගේ විවාහ මගහැරුණා, තමන්ගේ උත්සව මගහැරුණා, තමන් වාර්ෂිකව කරපු සියලු දේවල් මගහැරුණා, මාසිකව කරපු සියලු දේ මගහැරුණා, අතහැරුණා කරන්න පුළුවන්කම තිබුණේ නැහැ. නමුත් ඔබ දන්නවා රාවණ වැඩසටහන කිසිම හේතුවක් නිසා නතර නොකර ඉදිරියට රැගෙන ගියා. එතකොට අපේ කාර්ය මණ්ඩලය, සියත කාර්ය මණ්ඩලය ගේට්ටුවෙන් ඇතුල් වෙන තැන ඉඳලා මම ආයෙත් මම නිතර කියන කතාවක් වෛද්‍යාචාර්යතුමා දුලිප් සංජය මහත්මයා දැන් මේ අවුරුද්දේ අවසන් මාස කීපය කියන්නේ ඉතාම සීතල කාලයක්. මේ සීතල කාලෙට ඉහළ කඳු මුදුනක තත්වයේ හිතාගන්න පුළුවන් ගැහෙන සීතලක් තියෙන. මේ ගැහෙන සීතලේදී අපේ කාර්ය මණ්ඩලය කඳු මුදුන්වල මේ සම්ප්‍රේෂණ කුරුණුවල කටයුතු කරමින් මේ කටයුත්ත නරඹන්න ඒ ඇවෙනුවෙන් නිදි වර්ජිතව වෙහෙස නොතකා වැඩ කරනවා. එනිසා ඒ සියලු දෙනාට අපේ ආශිර්වාදය, බොහොම ස්තුතියි ඒ සියලු දෙනාට. ඒ වගේම නරඹන ඔබට විශේෂයෙන්ම අපේ වැඩසටහනට පැමිණෙන මේ ගරු කටයුතු සියලු දෙනාට. එක වැඩසටහනකට වෙද මහත්තයාට ටික දවසකින් එන්න බැරුව ගියොත් දුරකථනයට කෝල් කරලා අහනවා ඇයි අර මහත්මයා ආවේ නැත්තේ, ඇයි වෙද මහත්මයා ආවේ නැත්තේ, උඟ දවසකින් සංජය මහත්තයා, දුලිප් සංජය මහත්තයා දැක්කේ නැහැ, බණ්ඩාර මහත්තයා දැක්කේ නැහැ, අපේ අසබල් වෙද මහත්තයා දැක්කේ නැහැ, ඇයි මොකද්ද ප්‍රශ්නේ කියලා. ඒ තරම් පුදුම ලෙංගතුකමක් තියෙන්නේ මේ එක පවුලක් බවට පත් වෙලා මේ සියලු දෙනා. ඒ නිසා මේක මාධ්‍යයකට ස්ටිකර් එකක් අලවලා බැනර් එකක් දාලා දැන්වීමක් දාලා පත්තරේ දැන්වීමක් දාලා කරන්න පුළුවන් වැඩක් නෙමෙයි. මේක දැනිලා තියෙන්නේ මේ බැඳීම ඇති කරගෙන තියෙන්නේ තමුන්නාස්සලා එක්ක සියත හදවතින්ම. ඒ නිසා මේ කටයුත්තට හැමෝගේම ආශිර්වාදයේ තියෙනවා. අපි හැමනම් ඉතා ඉක්මනින් අපේ දෙවන වටේ කටයුතු ආරම්භ කරමු. අපේ වෛද්‍යාචාර්ය රංජිත් ස්මාරප්පුලිගේ මහත්මයාට අවස්ථාව ලබා දෙනවා. දැන් මේ අරගෙන ඇවිල්ලා තිනෝ හුඟක් දේවල්. මේවා සමහර වෙලාවට අපි දැක්කහම මේ අර අසවල් ලකුණ තියෙන උදැල්ලෙන් උදුළු ගාලා දාලා තිනවා මේ වටිනා බෙහෙත් නොදන්න කාලේ. හැබැයි දැන් ඒ කාලේ නෙමෙයි. ඒ උදැල්ලෙන්ම ආයි වල හදලා මේවා පැල කරන්න කාලේ ඇවිල්ලා තියෙනවා. ඔව්. ඉතින් අම මූලාරම්භයේදීම කතා කරා ශරීරයේ වසවිස ඉවත් කරගන්න ක්‍රමවේද ටිකක් කියලා දෙනවා කියලා. විශේෂයෙන් අපි මේ උදව්ව කරනා වගේම අපේ බටහිර වෛද්‍යවරුත් මේ ලංකාවේ ලක්මවගේ කුෂෙන් උත්පත්ති ලැබලා මේ අම්මගේ සුන්දර අම්මගේ කිරිබීපු වෛද්‍යුරු වශයෙන් මේ රාවණා කුටි ඉඳගෙන අපි කියපු බෙහෙත් නිසා මිනිස්සු දිවි ගලව ගත්තා. ඒක ලෝකෙම දන්නවා, ලෝකෙම අපිට කතා කරනවා. නියොස් නිරෝධානය කළා ඉන්න මිනිස්සු මැරෙන්නේ නැහැ, රුහුණේ කවුරුවත් කෙනෙක් දෙන්නේ වයස ගිහින් මැරෙන්නේ නැති කවුරුවත් මැරෙන්නේ නැහැ. අපි හැම ගෙදරට මං ගියා. ගිහිල්ලා කසාය ගැඳ හදාගෙන යන මම විතරනේ අපේ කණ්ඩායමේ සියලුම වෙද මහතුරු ලංකාවෙම ඉන්න. පාරම්පරික වෙද මහතුරු ආයුර්වේද වෙද මහතුරු තේ කරනවා. නැත්තම් මට එහෙම කියන්න පුළුවන් අපි පාරම්පරික වෙද මහතුරු මේ ඔක්කොම කරන්න කියලා. ආයුර්වේද වෙද මහතුරු තේව කරනවා අපි දැකලා තියෙනවා. ඒ නිසා විශේෂයෙන් ඔය බටහිර වෛද්‍යවරු එක වෙලාවකට හිතන්න ඕනේ මේ සසරේ කෙලවරක් නැතුව මේ යන ගමනේදී
ඒ වෛද්‍ය වරයා අද ඔය නලාව දාගෙන වැඩ කරන්නේ ඔබ ගිය ආත්මේ මහා ප්‍රාතිහාර හැකියාව තියෙන ඍෂිවරයෙක් මේ ලංකාපුරේ. ඒ ඍෂිනුවන වැඩි දියුණු කළා ඒ නවීන තාක්ෂණ ක්‍රමවේද තුලින් රෝග සුවපත් වීමේ ක්‍රමවේද වලට ඇවිල්ලා තියෙනවා. ඒ නිසා අපි දකිනවා විද්‍යාත්මක අපි කල්පනා සත්‍යයෙන් හොයාගත්තු දෙයක් තමයි බටහිර වෛද්‍යවරයා කියලා කියන්නේ පෙර ආත්මවල මේ සසර සංසාර යන ගමනේදී පිරාත්මක කරපු කුසලාකුසල අනුව මිනිස්සු මේ ආත්මෙ උත්පත්ති ලබනවා. ඒ නිසා ඒ බොහෝ හොඳ දේවල් කරලා ඒ ගිය ආත්මවල හොඳට වෙද හෙදකම් කරලා මහා ප්‍රාතිහාර හැකියාව තිබිච්ච අය මේ භව ගමන කෙටි කරගන්න වෛද්‍යවරයෙක් වශයෙන් ඔබ මේ ස්ථානට පැමිණලා තියෙනවා. විශේෂයෙන්ම බටහිර වෛද්‍යවරු හිතන්න ඕන මේ වෙලාවේ දේශීය වෛද්‍යවරයෙකුට මේ කටයුතු අපි සහයෝගයක් දෙන්න ඕන. අපි අපේ කැඳ කසාය ගුලි කල්ක ක්වාත් අරිෂ්ට මේ ඖෂධය පිළිබඳව නිර්ලෝභීව මහා වනාන්තර වගේ ඇතුලේ තියෙන පොත් පුස්කොළ පොත් ගවේෂණය කරමින් නිදිමරමින් මේ රාවණා මන්දිරයට ඇවිල්ලා එළි වෙනකම් මේ කතා කරලා යන ඖෂධ තෙලුම් ලංකාවේ ලෝකෙ හැම කෙනාගේ දිවි ගලව ගන්නවා. ඒක රහසක් නෙවෙයි, ඒක නොරහසක්. ඒ නිසා බටහිර වෛද්‍යවරුත් මේ වෙලාවේ අපිත් එකතු වෙන්න ඕන. අපිට ඔබතුමා ළඟ දන ගහන්න උවමනාවක් නැහැ, එන්න අවශ්‍යත් නැහැ. ඒ වගේම අපේ විශේෂයෙන් මේ විෂය භාර වින්න අය මම ගීසරත් අසංග මහත්මයා කතා කරා. මම ඉතාමත්ම පැහැදිලිව වෙද පොතේ තියෙන කවිවලින් අවුරුදු දහස් ගණන් පැරණි කවිවලින් මේ ඖෂධ ගැන සෙම හතිය ඇදුම කැස්ස උන අපිව කවියෙන් කියන එක බටහිර වෛද්‍යවරු විවිධ ක්‍රමවලට දැන් මේව පත් වෙලා තියෙනවා. මම එදා කතා කරා කැස්සට අද්දුටු බෙහෙතින් තිප්පිලි අසමෝද ගමෙන් අරළු වද සුදුළුණෙන් ඉඟිරු මිරිස් චූරණ. ඒතර කැස්සට අද්දුටු බෙහෙතින් කැස්ස කියන්නේ පෙනහල් ආසිත වෙන ලෙඩවලනේ. ඒතර පෙනහල් පෝෂණය කරන්න වසාගැටි දිහරි ගර්ථ බිත්ති ගර්ථ මොනවා හරි විනාශ වෙච්ච දේ හදන්න හරි අපිව විද්‍යාත්මකව ඍෂිවරු ආයි තත්ත දාවලන ඉතුරු කරලා නැහැ. ඒව කවියෙන් අපි දුන්නා. මෙන්න කැස්සක් එනකොට පෙනහල ලෙඩක් එනකොට කැස්සට අද්දුටු බෙහෙතින් තිප්පිලි අස මෝද ගමින් අරළු වදත් වද කියන්නේ වද ගහ. ඕක අලුතින් දොතර මහත්තයා වද ගහ දාලා හදුවයි කියලා ප්‍රසිද්ධ කළා. කරන්න අවශ්‍ය නැහැ. අපි කියන්නේ මෙහෙමයි. අපි ඍෂිවරු නෙවෙයිනේ. ඍෂිවරු කියපුව අපි දෙනවනේ කවියෙන්ම. ඉතින් අපේ කවිම අනිත් පැත්ත ගාලා ඉතින් මේක සමහරක් වෙලාවට ලොකු ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා. අපි කියන්නේ අපි කියන දේ අපි දේශීය වේදකම් පියද කතා කරලා යනකොට අපටත් ඒ ගෞරවය දෙන්න අපිටත් කතා කරන්න තව මොනවද වටවරු තියෙන්නේ වේද මහතා අපි එකතුලා මේක කරමු කියන තැනට අපි ආවොතිත් මම දන්නවා අපි අසංග මහත්මයා ලබන සැරේ මම අනාවැද කියන දන්නේත් නැහැ කියන්නේත් නැහැ ඉදිරියේදී නව කොරෝනා රැල්ලක් ඇති වේවි ඇති වෙන්න පයි කියලා අදිෂ්ඨාන කරනවා ආශිර්වාද කරනවා එතෙන්දි මූණ දෙන්න වෙන්නේ මේ දේශීය වේද මහතුන්ට තමයි හේතුව මම කියන්නේ මගේ බාලනංගිත් රජේ රෝහලේ තමයි ඉන්නේ ඉතින් එයා කවුද කියලා මට කියන්න අවශ්‍ය නැහැ ජාතික රෝහලේ ඉතින් එයාට කොවිඩ් හැදුනා එයාට එන්නත් දෙකම ගහලා මම ගෙදර ගිහින් තියාගෙන තමයි බෙහෙත් කරගෙන ආවේ. එයාට ඇඳකුත් නැහැ. ප්‍රශ්න අපි උදව් කරනවානේ. අපි කියන්නේ අපේ බෙහෙත් වලින් හොඳ වෙනවා නම් මේ තරම් ඔය බට ගහගෙන ගොඩක් දුක් විඳින අයට අපි මහත්මයා අඟුදෙත් ඇවිල්ලා කාර්යපේ මේ බාරසුරසයටත් වෙන රෙකෝඩින් ටික හුස්ම ගන්න බැරුව මල ඇඳේ රීතිවත් ඉතින් අත වනනවලු කතා කරනවලු යන අය දිහා බලන ඉතින් මේක ඇත්තන්නේ අපි කියන්නේ මං එදත් කිව්වා කුදලගෙන ගිහිල්ලා හරි අපේ දැනුම ගන්න කියලා අපිට රුපියලක්වත් ඉල්ලන්නේ නැහනේ. එනිසා අපි කියන්නේ අපිවත් එකතු කරගෙන මෙච්චර ගෑ ගාලේ මේ අවුරුද්දක් තිස්සේ මේකට ඇවිල්ලා එක නිලධාරියෙක් ඇවිල්ලා බැලුවේ නැහනේ. අපි මාත්‍ය සෙනසුරාදා ඇවිල්ලා බලන්න වාහන 4-500 යමගේ වත්තේ ගහනවා. අඩි 8යි පාර පළල රජෙන් කපපු පාර නිකමඩ කැලෑපාරවල් කොන්ක්‍රීට් ගහනවා, කාපට් ගහනවා. එක වාහනයක් කරවන්න බෑ. හවස 6ට ඔක්කොම වාහන එක සැරේ යවන්න ඕන. ඉතින් මේව කාටවත් පේන්නේ නැහනේ. අතන ආරුවේද රෝහලක් තිබුණා නම් පාර කපල කාපට් කළා ඔක්කොම පිළුම් ගහලා දෙනවා. රජේ රෝහලක් තිබ්බත් එමේ අපි කියන්නේ මේ පරගතිභාවයෙන් මිදිලා අපිවත් මේ නිර්ලෝභිය මේ කරන ඉදි මරාගෙන මේ කරන උතුම් සේවාවට අපේ දේශීය වේදකමටත් අවස්ථාව ලබා දෙන්නවා කියලා මම විශේෂයෙන්ම ඉල්ලීමක් කරනවා. අපි බලමු අසංග මහත්මයා වැදගත්ම කොටසක් දැන් මේ දවස් 14ක් ගියක් ඇතුලේ තනි කළා හිටියාම ලෙඩක් හොඳ වෙනවා. මේක දැන් තියෙන මේ වෛරස් එක විෂම ජරය අපි විෂ නිසා ඇතුණු ජරය අයින් කරගන්න ක්‍රමවේද ගැන අපි බලමු. කවියක් කියලා මේකට කොහොමද මේ කවිය තියෙන වේද මේව සාක්ෂි ඇතුව රටේ ඕන වැදගත් නායකයෙක් සාකච්ඡා කරන්න පුළුවන්. ඔබ ඇවිල්ලා මේ ඖෂධ ටික පිළිබඳව මේ ඔබ බටහිර වෛද්‍යවරු සම්බන්ධ කරලා හරි ඔය ආයුර්වේද රෝහල් වල ඉන්න අයට අපි මේව කිය අහගෙන ඉඳලා කරන්නේ නැතුව අපිත් දැනුම අරගෙන මේක කරන්න පුළුවන්. දැන් බලන්න අපි මහත්මයා අපි එදත් ගිය සතියේ කිව්වනේ වෛරස් එකට මුලින්ම දෙන කසාය පැපිලිය පත්පාඩගම් මේ පත්පාඩගම් කඩන්න ඕන. ඔයා ගන්න බැරි වේදන්නේ නැහැ නේ.
प्रहार इलाकाना बोलवा औषध मनोती है मे कविय की अडप अडपर पेपल रोमिक आतुरे उनोत मेकियन विधिहक वेणुकांतीय पेपिलिय दन अटिंग एक सिंध दुनोत गुणवेनवा नोमत सेक देके मेकिया ने अडपर कंबुल गाय मे ऋषिवर कियपु देवल पेपोल किया पेपोल अभी दान नवा मेवा मे दवादर गेवर हंगला विविधातु वर्ग तिबिची मे मे काल में हेदन में विषम विषलीडवर सरांप मेन मे किएन सरांप पेपोल कंबुल गाय वगे लेडा काप वेला बट विष्णुक्रांति विष्णुक्रांति में पोड़ी अत खड़ा ना मेन मे मे साखे मेक विष्णुक्रांति मेक वेन मे हा समान मालकुले गुत्ती नो इतिंग एक तोरला बेरला गमे वेदमा तेक्व समग संबंध विलाय पावीचिकरणगिरी तऊमना सिहपत करना तुकोट मे मेकदी पावीचिकलती नम विष्णुक्रांति पत्पाडगं मेरपेन्नपु औषधेय कोत्तमल्लि मेवा कलां हतर बेगिंगेन वतुर अणुकोप आटेकट सिंधुवा देवेलट दिन्नेय उतुम गुण ऐति दिव्य औषुकी मेसे बीम हेतुकोटगेन रोगियागे विकृत भावे मगहरवा रूप स्वभावेट मेमिने मे पेपोल हदिला अपि महात्म्या අර මේ තිත්තික් එනවා හැමතැනම මේ නරක ලෙඩක් තවයට ගෑවෙන බෝ වෙන ලෙඩක් මේවා ඉතින් මේවා සමහර අයගේ මූණේ හැමතැනම පැල්ලම් තියෙනවා අතේ පැල්ලම් තියෙනවා ඉතින් මේ කසායක මුල්ම හඳුනාගත්තු වෙලාවේදී මේක දෙන්න පුළුවන් නම් ඍෂිවරු කියනවා මේ මේ මහ පොළව පල්ල නුවණින් බලන්න පුළුවන් මහ ප්‍රාතිහාරය කියලා තියෙන ඉතිහාසයේ අපේ හෙළය සඳහන් කරලා තියෙනවා මේ කසායක දුන්නට පස්සේ රූප ස්වභාවය ඇති වෙලා මේ විකෘති භාවය මේ ලප කහලා ආපු කුෂ්ඨ කෑලි මැකිල යනවා කියලා ඉතින් මේක මහා දේවල් නෙවෙයිනේ තියෙන්නේ ඉතින් මේවා මේවා කවියෙන් සඳහන් කරලා තියෙනවා අපි කියන්නේ අමුතුවෙන් මේ වගේ තියෙන දේවල් කවුරුත් හොයන්න අවශ්‍ය නැහැ අපි ළඟට ඇවිල්ලා මේ හොයාගෙන යන්න ඉතින් ඒ වගේම ගෙඳ සාකය මෙන්න මේ සාකය පිළිබඳව අපි කතා කරමු මේවට විවිධ නම් ඔබේ පලාත ඇති මේ සාකි බලා ගත්තා මේක තමයි ඖෂධ පල ඇටිය ගෙඳ පලා මම මේ සාකයේ පිළිබඳව කතා කරනවා කොහොමද මේක විෂ බැහැර කරන්න පාවිච්චි කරන්න කියලා ශරීරගත වුණු ඇත්තනම් මේ කාලේ මේ මේ කොවිඩ් නැත්තම් මේ වෛරස් එක ආපු අයට මේ වයින් දුක් විඳින අයට මෙන්න මේ මේ පලා වර්ගය පාවිච්චි කිරීමෙන් මේ දුකින් නිදහස් වෙන්න පුළුවන් කියලා විශේෂ දේශීය වෙද පොත්වල තියෙනවා සෙම් බැහැර කරයි මං ගියේ සතියේ තයිල කෑ ගැහුවේ මේ වගේ ඖෂධ ටිකක් ගෙනල්ලා සෙම් බැහැර කරයි කුසගිනි දල්වයි ආහාර ගැනීමේ අපහසුතාවයකුත් තියෙන මේ නිසා කුසගිනි දල්වයි අරස සහ බොහෝ වසවිස බැහැර කරයි ඇස් ලෙඩට හිත කරයි සෙම බැහැර කරන්නේය පිත පහ කරන්නේය वचन शब्द किरीमेदी दोषे मगहरवाणे कथा करवगे तत्व मगहरवाणे शरीर अतुत सह पीटत गेडि सह वकुगडुवल अति इदिमु नसालेय वकुगडुवल इदिमु अंगेतुति गेडि मेकमे खानु कड़ंगा वलसुलटाऊ मे खानु ගෙදර හොයාගන්න වරුණ රෑනේ මට හදිසියෙන් වැඩසටහන සම්බන්ධ වුණේ මම හිතන්නේ මේ ඕවිට ඕවිට වල ආශ්‍රිතව නිතර වැවෙන එලවල් ළඟ මේ ඔය පාරයිනේ හැම ජලයේ ටිකක් වැඩිපුර තියෙන තැන්වල තමයි මේක මැවෙන්නේ ඉතින් අපි මහත්මේ බලන්නකෝ මේ මේ ශරීරය ගොඩක් වෙලාවට ශරීරය ඇතුළත සහ පිටත ගෙඩි සහ වකුගඩවල ඇති ඉදිමුම් නසාලන්නේය ගුල්ම රෝගයේදී ඉතා ඉක්මනින් රෝග සුවපත් කරන්නේ කැස්ස පරද්දන්නේය මේ වගේ ඖෂධ මේ කැස්ස පරද්දන්නේය හීන් ගෙඳ ඇදුම රෝගීන්ටද දිවි ඔසුවකි දීර්ඝායුෂ ගෙන දෙන්නේය එතකොට ග්‍රෑම් 100ක මිලිග්‍රෑම් සීබීටි මිලිග්‍රෑම් 29කුත් තියෙනවා පාවිච්චි කරනවා එතකොට මේ කාලේ ශ්‍රේෂ්ඨ ආහාරයක් කැරන් කොකු මේක හිට වෙනකොට ඔක්කොම කන ඉවර කරා ඉතින් එන්නත් ගහපු කට්ටිය නේද මෙන්න මේ මේ කැරන් කොකු මේක වර්ග දෙකක් තියෙන එක පොඩි එකක් ආහාරයට ගන්නවා මේක අපි අපි බලාත අපි මේක තමයි ආහාරයට පාවිච්චි කරන්නේ මේකේ තියෙන කොක්ක තමයි මෙන්න මේක කන්නේ නැහැ මම දන්නේ මේක කනවද කියලා මම ටිකයි දන්නේ මෙන්න මේ කොක්ක තමයි ආහාරයට ගන්නෙ මේක භාවිතා කරන විදිය මැල්ලුම් වශයෙන් ව්‍යංජන වශයෙන් සහ කැඳ වශයෙන් උත් මේක යොදා ගන්නවා හන්දි වේදනා විශේෂයෙන් මේ කාට්ලෙට්
धनिस्वल काटल प्रश्न तीन मेकट की आने सिंह ने अटैवली धनिस्वल के अटैवली रोगियान काटल गीलिए मेक गुड़क वैद्य अलहंकरा नमन तम हृदय वेदना के कुंतना अट मेक दिव्यमे औषधया भावता करें कंद वशन समहारक भावितगण मेलुंग व्यंजन वशं भावता करण हंदि वेदना सदह भावता कराय विष नसीमे महंग गुणाध्यात पित्रोग अरसस् अंडवाते ले अतिसारे आदि रोग सुव किरीमे महंग गुणा कैत यम विषाक् शरीर गोविट एम विष बहर किरीम सदह बोहो सें वेदगत्वन्ने शरीर यंग विषग्यपुलावट एम सख्याते नवण मे केम मे पावित गिरी मे मेक असंग महते हरिम रहाय मेकार कोहिल दलु हदन विधि गुडाकाय मेक हदन हरिम रहाय अद कैव थेट कोहिंगारी होयागेन गिला खन्न हितन ආහාරයක් දැන් මීට පෙර වැඩසටහනක ඔබතුමා මේ කුප්පමේනිය පිළිබඳව කිව්වනේ ඔව් මහත්මයා දැන් බොහෝ වෙලාවට අපි දැනන් හිටියේ බොහෝ දෙනෙක් බහුතරය දැනගෙන හිටියේ මේ පූසොන්ට හරි ආසයි කුප්පමේනිය කියලා. ඉතින් උදුරු ගාලා දානවා එක ගහක් තියාගන්නවා සතෙකුට කන්න කියලා. මොහොත් මේ පහුගිය දවසක කොළඹ මැද තියෙන පාසලක් බොරැල්ල සීවලි මහාවිද්‍යාලයේ විදුහල්පතිවරයා මට කියනවා බලන්න මේ කුප්පමේනිය ඔක්කොම උදුරු ගාලා දැන් මං කුප්පමේනිය වවනවා මොකද රාවණ වැඩසටහනේ දාන විදමහත්ය කිව්ව කුප්පමේනිය ඊටම හොඳ ආහාරයක් කියලා මේ විදුහල්පති වල හමු වෙන්න ගියේ වෙන කටයුත්තකට නමුත් එතුම මුලින්ම අහන්නේ මේක ගැන මගේ රටට ලොකු ආදර්ශයක් අතර අසංක මම තුන පුර එනක් දක්වන්න ඕන මේ මං අද එනකොටත් මේ මම මෙහෙම වැඩසටහනට යනවා කිව්වම කවුද ඉන්නේ කියලා මම ඉතින් මම කිව්වා ආ අපි අර කුප්පමේනිය ගැන කිව්ව විදමහත්ය ඒ අනන්‍යතාවයකුත් ගොඩ නගන තියෙන ඔබතුමා පැහැදිලිවම ඇස් වේද මහත්තයා කටුවන රම්මලේ වේද මහත්තයා අංගම්පොර වේද මහත්තයා හැරෙන්න දැන් කුප්පමේනිය වේද මහත්තයා කියන තියෙන තත්ත්වයක් තියෙනවා ඉතින් ඉතා හොඳයි ඔව් මෙන්න මේක අපි මේක වත්තේ gedhi හැදෙන්න gedhi බලාපොරොත්තු නැතුව වත්තේ යට දාලා හිටවලා දළු වශයෙන් කන්න පුළුවන් මේක ගැමි අය ගොඩක් පාවිච්චි කරනවා මේකේ ශරීරයේ තියෙන උග්‍ර විස සර්ප විස विशेष शरीर विष अतुन क्रम तीन वस अतुन क्रम तीन आलयपलिंग अतुन क्रम आहार वलि नश्ने कर्म वलिंग सकुडिचुअलिंग विविध क्रम वलिंग एनत्वलिंग विष शरीरगत पुलवा ये मोनेम विष अक्ना विष बेहर किरी मे श्रेष्ठ गुण अत्यन मे वट्रक् दल अभी मेघन කෙටිය මම කතා කරන්න මේ ගැන අපි විස්තරාත්මක වැඩසටහන මෙතුමා කිව්වාගේ කොවිඩ් වුණාම ඖෂධ ගැන මේක එතකොට මේ ගැන දවස්ම කතා කරන් තියෙන වට්ටක් ගැන විතර අනිවාර්යයෙන් එහෙම වැඩසටහන අපි කරමු ගම්වල කියනවා නේද ඉස්සර වට්ටක්වත් මාළුවක්ද අපේ අක්කත් ගෑණියෙක්ද කියලා කතාවට කියනවා මේ පැරණි එහෙම අපි මාතේ කාලා තියෙනවා එතකොට සෙම් පිට සෙම් රෝග නසා ජීවයේදී මේද ඉවත් කරයි එතකොට අපිට අධික තෙල් ඇඟේ තියෙනවා නම් හොඳට මතක තියාගන්න. එතකොට ඇඟේ තෙල් වැඩි අයට, කොලෙස්ටරෝල් මට්ටම වැඩි අයට, අක්මාවට තෙල් වැඩි වෙච්ච අයට මේක කාලා බලන්න මම කියලා යන්නේ විශ්වාසයෙන්. එතකොට මේ දේ ඉවත් කරයි. ශරීරගතෝ විෂ ඉවත් කර දැවිල්ල නසාලන්නේය. ඊතා රුචි කාරකය. හේයින් ආහාර රුචිය ඇති කරයි. මුත්‍රා පිරිසුදු කරයි. මුත්‍රාසි දැවිල්ල, මුත්‍රා රෝග සියල්ලටම මේක හිත කරයි. ස්ත්‍රීන්ගේ අධික ඔසප් වේදනා මට මේ ටික කියන්න ඕන ගොඩක් අය කෝල් කරලා අහනවා ඔබතුමාලා කතා කරලා තිබ්බා මේ කාන්තාවට හැදෙන රෝගවලට සහ මේ විවිධ රෝගවලට ඖෂධ ඕන කියලා ගොඩක් අය දුරකථනයේ කතා කරනවා ගෙදර ඉඳගෙන ඇඳින නිති නිසා එළියට ගිහින් බෙහෙත් ගන්න විදියකු නැති ප්‍රශ්න ගොඩක් තියෙනවා අපි ඒ ගැන කතා කරමු එතකොට මේකෙන්ම මේක අපිට ස්ත්‍රීන්ගේ අධික ඔසප් වේදනාව ඇඟ උණු කරවාගෙන යෑම ස්වප්න මෝචනය ආදී රෝග සුව කිරීමේ සුවකර ජීවත් වීමේ ආසාව ඇති කරයි මේක බලන්න මහත්මයා මේක මේ උත්තර වටින දෙයක්ද කියලා මේක කන්නේ gediyene කියලා gediyat හොඳයි ඊට පස්සේ බඩපපුව දැවිල්ලට වට්ටක්කා දලු එතකොට මේක යන්නේ බඩපපුව දැවිල්ල කියන්නේ ගෑස්ට්‍රික් අමිල පිත්ත රෝගය බඩපපුව දැවිල්ලට වට්ටක්කා දලු කොටා යුස සීනි මිශ්‍ර කර අඳු කෝප එක බැගින් දිනකට වරක් බැගින් මෙසේ කීප දිනක් කරන්නේය එතකොට අමිල පිත්ත රෝග ගෑස්ට්‍රික් වගේ රෝග තියෙන අයටත් මේක බොහොම භූමි තෙල් විසටද වට්ටක්කා දළු යුස පොවන්නේය නෝ ඇඟට ඒ කාලේ භූමි තෙලේ පෙවුනට පස්සේ සමහර අය කයි මැරෙන්න බලන්නේ වස තිබ්බේ නැහනේ වස වල තිබ්බේ භූමි තෙල් ඒ කාලේ වස මේක ලංකාවේ තිබුණේ නැහනේ දීපවත්තු කරන්න පෙට්‍රල් මැච් එකට ගහන්න භූමි තෙල් තිබ්බා සමහර වෙලාවට මේ වැඩ කරන තැන්වල ඔය මේ කර්මාන්ත ශාලාවල අපි හිතුව ගෑරේජ් එක කියලා ඔව් ටිනර් භූමි තෙල් වගේ කෑන් එකක් තිබ්බහම වතුර කියලා සමහර ලාවට වැඩ කරන ගමන් වැරදිලා පේන වෙලාවත් තියෙනවා
එහෙම වෙලාවට මේක ඉතාම වටිනවා. ඔබ මේකෙන් ඒ විශේෂ සියල්ලම ඉවත් වෙනවා. විශේෂයෙන්ම කණිජවල ඒ ශරීරගත මොන විදියෙ වසක් විසක් වුණත් මේ මේ මේකෙන් ඉවත් කරන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේක මම මේක කවියෙන් කවි කීපයක් කියලා ඇති මේ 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 පුංචි දිවි ඔසුව ගැන පතුලට පෑගෙනව නම් ලෙඩ නසාලන ඇස්වැද කමේදී උතුම්ම ඖෂධයක් විදිහට ගන්න විෂවැද කමේදී විෂ නසාලන හීඟුදු පීලිය සාකේ පිළිබඳව අද මම ටිකක් වැඩිපුර කතා කරන්න ඕන. මොකද මේ මේ කාලේ ළඟින් හොයා ගන්න පුළුවන් දේවල් වුණ කතා කරන්න. බෙහෙත් සාපු වහලනේ, කඩ සාපු වහල මම කල්පනා කරේ පොළවේ පෑගෙන ළඟම තියෙන දේවල් වලින් ජීවිතේ මේ දිවි ගලව ගන්න පුළුවන් ක්‍රමවේද ටික. උඳු පියලියා හාවන් ප්‍රියතම හාවන්ගේ ප්‍රියතම ආහාරයකි. ඒ නිසා මේකට හාපලා කියලත් නම් වලින් හඳුන්වනවා. නම් වශයෙන් දිලිඳු පත්‍ර, මූණට කිරි පාත්‍ර, දමිල බසින්, මුසපිල්ලි, ගෙලඩියා යනුවෙන්ද සිංහල යෝග රත්න රත්නාකරේ මුන්වැන්න සහ මහමුන්වැන්න සුළු ගෙලඩිය වශයෙන් සඳහන් කරනවා. හීඟුදු පියලිය මුල් සමග ගලවා සෝදා කබලෙන් බැද ගිතලෙන් අඹරා ශරීරයේ වේදනා ස්ථානවල ආලේප කිරීමෙන් එය සුවවන්නේය. හීඟුදු පියලිය කොටාගත් යුස පතක් පමණගෙන බීමට දීමෙන් උදරගත සියලුම විස බැහැර කරන්නේය. අරුපේ කාපු වෙලාවටත් සහ ශරීරයේ විස මම කවි දෙහිගෙනු මේ ගැන අවසානයේ මේ විස විස අයින් කරන හැටි මම පෙර කියපු කවුද සුළුවේ මතක් කිරීමක් කරන්නම්. ගොඩ බඩට ශරීරගත වෙච්ච විස අයින් කරන්න පුළුවන්. කිරි නැති මව්වරුන්ට කිරි එරීම සඳහාද මෙය ඉතා උතුම්ය. ඒ සඳහා පිරිසුදු කරගත් හීඟුදු පියලිය කොටා යුෂමිරිකා එලකිරි වීදුරුවකට මිශ්‍ර කර බොන්නේය. අර්සස් රෝග සඳහා බොහෝසේ රෝග සඳහා සහ සරුප විස සඳහාද උඳු පියලිය යුෂ බීමට දෙන්නේය. නියගලා අල, ගොඩ කදුරු, අත්තන ආදී විස වර්ග ශරීරගත වූට උඳු පියලිය සහ මුලින් ගෙන වියලි පොල් සමග කොටා යුෂ මිරිකා කිතුල් හකුරු සමග මිශ්‍ර කර දෙන්නේය. දිවි කදුරු, විස කදුරු, අත්තන මේ තරම් එවලේ මැරෙන විස ශරීරයට ගියාට පස්සේ නියගලා මේ නියගලා විසට මේ උඳු පියලිය පාවිච්චි කළා ශරීර විස නසන්න පුළුවන්. ඒකයි මං කිව්වේ රටේ නායකයේ කුණොත් උනත් මේක මේ එන්නත් කරන්නේ කරේ යාලා පුරන්දු පත්‍රයක් තියෙනවා සෞඛ්‍ය ආර මේ අපිට මේ සිදු කරනවා කියලා. ඒව කරගෙන යනකොට යන් යන් දේවල් සිද්ධ වෙන්න පුළුවන්. අපි ඒ නිසා මේ වෙලාවේ අපි උදව් කරමු. අපි මේව කොහොමද ජීවිතේ බේරගන්නේ කියලා. ඔන්න අමිලපිත රෝගයට සහ ඇස්පෙනීමේ අඩු අයට උඳු පියලිය කැඳබීමට දෙන්නේය. වන තුවාල ඇති අයට මේකේ යුෂ අරගෙන යුෂ ටික රෙදි කෑල්ලකට තවරලා ඒකේ එළුවහම ඒ රෝග සුවපත් වෙනවා. මුත්‍රා රෝගවලදී හීඟුදු පියලිය සහ මුලින් ගෙන තම්බා බොන්න දෙන්නේය. පොළොන් විසේදී උඳු පියලියට දීම පැත්තෑ විසට සහ මුලින් උඳු පියලිය ගෙන හීන්දෙහි ඇඹුලෙන් අඹරා ගන්නේය. තොලකට පැලෙනවා කියලා ලෙඩක් කියන අපේ මාත්මේ මේ කට පැලෙන රෝගය. තොලකට පැලෙන රෝගයේදී හීඟුදු පියලිය සාමුලින්ගෙන සෝදා පිරිසුදු කර සපා ඉස්ම බොන්නට දෙන්නේය. දියවැඩියා රෝගය සඳහා හීඟුදු පියලිය වේලා කුඩු කර සුරකිව තබාගෙන කුඩු තේ හැන්දකට උළුහාල් කුඩු තේ හැඳි භාගයක් දමා උණු වතුර අඬු කෝප්පයකට දමා අපි අර කෝපි හදන විදියට කෝපි හදලා බොන විදියට වසා තබලා මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ රෝගවලට මම අර මේක තව දුරටත් අපේ බටහිර වෛද්‍යවරයෙක් කෝ වේවා විවිධ මේ මේ විෂය බාර අය මේ ගැන යම්කිසි මේක පහද්දයක් විදියට සලකනවා නම් මම එදා කිව් කවි දෙකෙන් කොටස් දෙකක් මං කියන්නම්. ඉල්මස පසුකොට බෑයට ගන්නේ උල් කරලේ මුල අරගන්නේ බැටදී ගත්තෙල එක් කරපන්නේ නාග විසට මේ නස්නේ කරන්නේ. එතකොට ඉල්මස පසුකොට බෑයට ගන්නේ ඉල්මසෙන් පස්සේ උඳුවක් උඳු මේ උඳු ගැන කියන හැටි ඉල්මස පසුකොට බෑයට ගන්නේ බෑය කියන්නේ බාගේ බාගේ කියන්නේ පියල්ල උඳු පියල්ල ඉල්මස පසුකොට බෑයට ගන්නේ උල් කර ලිය මුල අරගන්නේ බැටදී ගත්තෙල ගහන්නේ මොකටද හරකට ගිතෙල් එළඟිතෙල් එයාගෙන් හදන්නේ බැටදී ගත්තෙල එක් කරපන්නේ නාග විසට මේ නස්නේ කරන්නේ නයා කාලා නහයට දැම්මම පස්සේ මලෝ නැගිටි කියලා මේ උඳු පීලිය ගැන ඍෂිවරු කියලා තියෙනවා. එදා මං ඊට පස්සේ කිව්වා
रोग मेके गुण लमेन रोग सीयट मेकाले उदेट उदेट मेक बोन मेक दिव्य औषधिया उदुपियलिए पागला विशिकरा उबतुमा पेरकी उदलुगाल अहबल उदल उदलुगाल विशिकरा मेम दिव्य में औषध वशे पाविचिकरा पुलवा मे औषध पिलिबंधव क्या विशेष सदाहनकोट हित पुलवाणी ऐ रावण वेट सदाहन तुले मे मे देवल कथाकरा रावणीन तमय मेहि मुल गुरुवर रावणीन तमय मेवा औषध वलट गिधिगण बहु देवल अतीत कील ये रावण दहम तमय अभी विशी मे यलिसे पत्करा मे दे मिथन अभी कथाकू विविध रोग सूपत्बंध अमीता प्रतिशत्करण पिलिबंध मम वट तुन तरगति कथाक अभी अली अलग अन्वाचन है यूट्यूब हिल्ला सीयत रावण की अवाम ओण तरंग करपू एड सदाती नो ये पिलिबंध अभी अलुतिंग अलुदेगडयाम विविध रोगाबाद इतामत इक्मनट गिदरीदेन सूपत्न क्रमवेदरिया कपि कथा करूदंग हिसरद आपुलावट दिम गुड़क मे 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 वसंगत रोग वरदी मेघे अवस्था वर्तम हिसरदेकरा मेलिवेवी के कल बला मम की मुकद सामान्य गोमटिका अतपतगान इल गोम अतगान कौरवत गमतिवेन्न नमुत गोमगापु पोलवे अभी बुद्धिगा अमतकरा होंदन निवाहनक अपे रजतुमा गिंदला अपे पेलकोट दक्वा अपे जीवत्तुने गोममेटिका पोलवे ये पोलवट गोमतावरान हेतु मम रखियो अंगसनं कला तीयनवा अपेट अंगिसि दनकट पारक वेदुनोत् याव मुर्जा उनोत् इदलें एकने इपलें गोमपोलव औस्सला एकने वेलिचि गोमपोलव औस्सला मून पहालट तीयला याट अनिन तमलोट अनगने यन्न ओन एक एकने नस्ने केरेन गोमटिक इधा नश्नकर बेह मुखद हेतु उष्म यंता निलोट गहन दान उष्मा शनिकोम दाने वैद्य वे काटहारी आगे उष्म उड़ अदीन विला बेरी सा गुमपोल अतुगाल अतुगाल यथेट मून तीयल तमाइ मे नश्नकर मे इता वेगंकर ऋषिवर एक मे अंगन सर कला देश कला तनक अन्नाम सी मुर्जावे पुड़वा मुर्जावे चीन इट मे गुमली मम मेके मे मेतन बट ऐसराधे कापुलावट एक कथन गोमकीन दे वटनाकम तेरन वन अभी एक बुद्धि तेन वन अब ईसराधे कापुलावट मेक हुदर गांड पुड़वा इतना नोबसीन ईसराधे अट इल गोम पोटनीय बेंद इल गोम करगे पोटनीय बेंद कड़बिमे तंबला दंग गोल कड़बिमे तंबना अभी पिटू हदन कटिमेने गुमटिक रिधिकाल पोटनीय हदल एक वंडेदाल तंबला तंब रसने बिडिंग नल प्रदेश तवाने इतकोट मे इलगोम वली नल तवन को तनिकर कोलने गुला तीन कोलपोत वली अब मेक मे मेक विशेष बेहता मेक कल बला एवगेम निकुलायुस नलले निकुलायुस तलते सामग खकार नस्नेकराने इसरादे अदिच वेलावट कुप्पमेनिया कोल पेरकिवे कुप्पमेनिया कोल कोटा वंडुवे तंबा नलले गा नलल थवन्ने नलल बेम प्रदेश तवीमें अपट दें गुडाक आय मे कांता प्रासवे आय अपट गुडाक अपे आयतन कथा कल्लाहन अपे आयतन मेहट कथा कल्लती मे नहार गट गहि मकुल्लोल मे गुडलुकु लिडा मेकट मम पिलियम से बट मेघन कथा करना हेम लुकूट गटल अभी अंगंपुर वेदगेदर टेविल्ला प्रतिकार गांडपुलवा यूट्यूब अंगंपुर वेदगेदर के अवाम बट अभी दुर्घटना का हुआ गांडपुलवा इवट कथा कल बट पुलवा यंग सी रोग हेम प्रतिकार मटे अंड पुलवा तो गोट नहर गट गहिमे लेडट अमुकह लुणु दियलाबु मेवेगा पोलदम तंब अमर मदन सोमपीट मेघने मे वर्ग तुन अरगेन तंबला अमरला मदवन सुंपिट स्थान तीयला वेला वेल उदय मेक लिया हरिन्न लिया हरियट पास मेक हंगिला तीन पेनों
ටික දවසක් මේක කරගෙන යනකොට අපේ නහර ගැට ගැහිම තත්ත්වය හොඳ වෙනවා. එන් එහාට මොනවාරි ප්‍රතිකාරයක් දුරකටමින් හරි දැනගන්න ඕන අපිට කතා කරන දවසට අසංගමාත්මය මටත් අපි ආයතනයට අමතරව එහෙට ආවන්නේ මට දෙන්නේ එහෙම දීපුවත් මටත් ඉතින් ආන්සර් දෙන්න නැහැ. ඒතරම් පන්න තියෙනවා. අනේ සමා වෙන්න මට ෆෝන් පාවිච්චි කරන වෙලාවක් නැහැ. ඉතින් ඒක මේ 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 කහරි කාර්ය බහුල තව ගොඩක් අය අහපු දේ තමයි ශරීර දුගඳ අපේ ශරීරයේ ගඳ ගහනවා මේ දහදිය ගඳ ගහනවා. ඉතින් මේවට විසඳුම් දෙන්න කියලා ගොඩක් කාන්තා පාර්ශවය තමයි මේක ගොඩක් රෑ නිදි මරාගෙන බලන නිසා එයාලට මේකට මොනවහරි ඖෂධයක් තියෙනවද කියලා අහලා තියෙනවා. ඉතින් ඒකටත් උත්තරයක් වශයෙන් මම දුර්ගන්ධය ශරීර දුර්ගන්ධය නැසීම සඳහා බෙලිකොළ බෙලිකොළ අපිට හොයා ගන්න තියෙනවා. බෙලිකොළ කොටා දහදිය දමන ස්ථානවල හොඳට ආලේප කරලා මේක තද කරලා දහදිය තැන් වල ආලේප කරලා පැයක් පැය එකහමාරක් වගේ කාලෙ ගියාට පස්සේ නාන්න පුළුවන්. මම දන්න තරමට මේක කිරීම තුළින් ගොඩක් පැය ගාණක් අපිට ඒක ආවරණය කරගන්න පුළුවන්. කාලයක් කිරීම තුළින් රූපේ ලස්සන වීම සහ මේ ඖෂධ ගුණයකට ගිහිල්ලා ඒක ඒක අපිට දැනෙන්නෙම නැති මට්ටමකට එනවා. ඒ වගේම ඉරිවේරිය කළු වගිල් බෙහෙත් කඩුලින් ගන්න පුළුවන්. ඖෂධ අපි ගොඩක් වෙලාවට මේව ගන්න ගියාම කඩේ මුදලාලි දැනුවත් කරන්න ඕන මෙන්න මේ වගේ දේකට ගන්න මේකට නිවැරදි එකම ඕන කියලා. එතකොට ඒ ඉරිවේරිය කළු වගිල් කොල්ලංකොළ සවන්දරා මුල් සුදු හඳුන් සමසේ කිරාගෙන සිසිල් ජලයෙන් ඒ කියන්නේ ඇල් වතුරෙන් සිසිල් ජලයෙන් අඹරා නෑමට පය දෙකකට කලින් ශරීරයේ ආලේප කරන්නේය. සතියකට දෙතුන් වතාවක් කිරීමෙන් හැම පැහැය සහ සුවඳ හටගන්නේය. මේ වගේ දේවල් අපට කරගෙන යන්න පුළුවන්. ශරීරගත වුණු වසවිස ඉවත් කර ගැනීම පිළිබඳව අපි මේ අපේ අසංග මහත්මය කොයි තරම් මේ කතා කරලා ගියත් හෙට වෙනකොට රට අරිනකොට මේ ඔක්කොම අමතක වෙනවා. දැන් දැනට තුමාලි අල්ලන්නේ කඩුයි ගෙවල් වල. දැනට ආත්මය දැනට කසාය බොන එක අඩුයි. මං හොයපු දෙයක් මං ගෙවල් වල යනවනේ මේ ප්‍රතිකාර කරන්න. එතකොට කැඳ බොන එක අඩුයි කියපු කාලේ විතරයි. අපේ අයට ඒව අමතක වෙනවා. හැබැයි මතක තියාගන්න ඕන මේ කැඳ එකක් අද බිව්වා කියලා හෙට ඒකට උත්තරේ නෙවෙයි. එහෙනම් තුන් වේලක් කන්න ඕනේ නැහැ. අපේ දේශීය ආහාර දේශීය ඖෂධ මේව විසන වසන විසවසයෙන් ඉවත් කරනවා. මේ කැඳ වර්ග අපි කියපු කැඳ වර්ග මාරුවෙන් මාරුවට දිගට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම හුමාලය අල්ලන එක නම් දිනපතාම කරන්න අවශ්‍ය නැහැ. ගමනක් ගිහින් ආවට පස්සේ පරිසරය අපි ඇවිදලා ආවට පස්සේ හුමාලය අල්ලීමට යන්න පුළුවන්. අපි මේ මොනව කරා මම එදක් කතා කරා අපි අසංග මහත්මයා මේ රහ තුනක් ඍෂිවරු දීලා තියෙනවා කියලා. ඒ කියන්නේ දවසට වේල් තුනක් තියෙනවා. මේ වේල් තුන රහ තුනක් යන්න ඕන කියලා. ඒකේ තිත්ත ඇඹුල් කහට කියලා මං සඳහන් කරා. එතකොට මේකේ අපේ ඇඟට අපිව මේ අද දියුණුය කියලා ලෝකේ බදාගෙන ඉන්න මේ හැම විද්‍යාවක්ම හඳට ගියයි කියයි ඉර ඉර ළඟට ගියයි කියයි තාරකාවල් බැලුවා කියන මේ ලෝකේ දියුණු හැම තාක්ෂණයක්ම මේ පුංචි වෛරසයක් ඉස්සර අපිට දැනගන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් ඒවට බය නැතුව ඒවට කිසිම බයක් නැතුව අපේ දේශීය වෛද්‍යරු ඉදිරිපත් වෙලා තියෙනවා. මම දැක්ක YouTube එකෙත් ගොඩක් වෙද මහතුරුය. ඒ අයත් මගේ අපේ ජාත්‍යන්තර පාරම්පරික වෛද්‍ය සභාවේ ඉන්නවා. ඒ අය කහකිවල් ළඟට මම කතා කරුවා රජෙන් කවුරුම ගිහිල්ලා නැහැ. කෝල් එකක්වත් දීලා නැහැ. ඉතින් අපටත් එහෙමයි. මේ තරම් දැනුමක් පිළිබඳව කතා කරලා යනකොට කවුරුවත් අසංග මහත්මයා මේ මොනවද තියෙන්නේ මේ මොනවා කියලාවත් අපෙන් එහෙම අහලා නැහැ. ඒකයි අපි කියන්නේ මේක අපි එදා අපේ කුඩා කාලේ ගත්තාම වෙරළු අහුරක් ආපු જાතියක්. රඹුටන්, ජම්බු, පේර, වැලවරක මොනව හරි එකතු කරගෙන ඔඩොක්කු පුරවගෙන පොට්ටනේ පුරවගෙන ඉස්කෝලේ යනකොට සොපින් කවරේ මල්ලක් පුරවන් ගිහිල්ලා හංගලා යනවා මග. හංගාංගිල එනකොට අර තලාගෙන කනවා. හපහපා කනවා. මේ වගේ අපිට අමුතු පරිසරයක් තිබුණා. එදා ගත්තාම කුරුම්බ ගහට ගිහිල්ලා, තැඹිලි ගහට ගිහිල්ලා ඒක කඩලා හිල් කරලා කෝඩු කැලින් යනලා හිල් කරලා වට පිට බලලා කාටවත් පේනවද කියලා ඈ ඔයක ආත්ත මුත්තේ ඉඩමෙන්නේ කඩන්නේ හිල් කරලා බලලා එන්නේ නැත්තම් කඩ තියලා මේක බීලා කුරුම්බ ටික මද ටික කාලා කුරුම්බ ටික නැත්තම් අරක කහ කඩේ හරි මද හැදෙන්න කලින් කහ කඩේ කියලා එකක් තියෙනවනේ කට්ට සමහරවල් නවසි ගෙඩියක් වුණොත් බොහොම රහයිනේ දෙල්ලක් කනවනේ කන්න පුළුවන් ඉතින් ඒ වගේ මුඩ්ඩත් කාලා මේ වගේ අපි පුදුම ආහාර රටාවකින් ජීවත් වුණු జాතියක් ඇත්තටම ලොකු දුකක් වේදනාවක් තියෙනවා ඒ අපට ලැබුණු අතීතයේ අද වර්තමාන දරුවන්ට නැහැ. ඔව් අපි මාත් එතකොට අපිව එදා පීල් වෙන්න ආපු జాතියක් මේ ඔළුවේ තියෙනවනේ
මෙතන නිලයක් ඒ නිලේ හිරි පොලටක් ගන්න පුළුවන් මරු පොලටක් ගන්න පුළුවන් වලංගුවටක් ගන්න පුළුවන් ඖෂධයටක් ගන්න පුළුවන් ඒතකොට අපි දන්නවා ළමයෙකුට පුංචි කාලේ මොනවා හරි ඉර වුණාම අපේ අම්මලා මේ ඉස්මුදුරට පිඹිනවනේ එතකොට මර නිලේ වෙද නිලයටක් ගත්තා ඒතකොට අපිට තියෙන දේශීය වේදකමේ පීල්ලෙන් ආන ශාස්ත්‍රය ඒතකොට පීල්ලෙන් ආන ශාස්ත්‍රය ගැන අපි මට මතකයි මම වැඩසටහන කතා කරා මෙහෙදි කියලා මතකගෙන ඒතකොට පීල්ලෙන් ආන කියලා ලෙඩක් තියෙනවා ඒ ලෙඩ හොඳ වෙන්නේ පීල්ලෙන් ආවහම ඒ කියන්නේ පීල්ලේ වතුර මේ නිලයට වැටෙනකොට ඒ අපි කියනවා දවස් 14 පීල්ලෙන් ආලෙන්න එතකොට ඔයාට මම බෙහෙත් කියන්නගේ දාට හොඳ වෙලා මේ නිලයට තමයි බෙහෙත දුන්නේ අන්න ඒ වගේ අපි අපිව ඇලේ නාපු අය පීල්ල ළඟට ගිහිල්ලා ගෙදර අය එකතු වෙලා රෙදි ටික ගලේ ගහලා පුදුම සන්තෝෂයකින් තමයි ගෙදරට ආවේ ඇලට ගිහිල්ලා ඒකේ බල්ටි ගහලා පිලුම් ගහලා කෝ එමගේ සමාජයක අපි ජීවත් වුණේ බත් පිඟාන කන්න ගියාම බත් පිඟානේ ඒ කිරි සුවඳ වෙලේ සුවඳ අපිට දැනෙනවා ඒක අපි හදපු හැටි අපිට මතක් වෙනවා ඒක කුරුල් වෙලවපු හැටි ගිරව් වෙලවපු හැටි ඒකේ පඹය හදලා පඹයට අපි ගල් කැටවලින් ගහපු හැටි ඒ බත් පිඟාන ගන්නකොට ඒ මහන්සියේ සුවඳ අපිට දැනුණා ඒ එහෙම එහෙම වකවානුවක් අපි එහෙම කාලයක අපි ජීවත් වුණා ඒ වගේ රටක් මේක ඉතින් අපි ගොඩක් වෙලාවට අපි අර ගත්තු වැලගෙඩියට වර්ගෙඩියට අමතරව අපි මේ ඔක්කොම ඇතරලා දාලා විදේශ රටවල් වලින් එන මිදිවල්ල ඊට පස්සේ ඇපල් ගෙඩිය මේ වැතුලට ඉන්ජෙක්ෂන් නැරලා විවිධ කල්තපා ගැනීමේ දේවල් ඇතුළත් කරලා අපට ශරීරයට වස දීලා තියෙනවා ඒ නිසා මේ වස දැන් අපිට ශරීරයෙන් ඉවත් කරන්න වෙලා තියෙනවා මේකට වැඩපිළිවෙලක් වශයෙන් අපි මේ දවස් 3කට කලින් අපේ වැඩි නායකතුමා හමු වෙන්න ගියා වනිලැත්තෝ නායකතුමා හමු වෙන්න ගිහිල්ලා අපේ ජාත්‍යන්තර පාරම්පරික වෛද්‍ය සභාවෙන් ගිහිල්ලා අපේ අධ්‍යක්ෂක කණ්ඩායම එතෙන්දී ලංකාදීප වැනි පත්‍රමට නම කියන්නේ පත්‍ර වාර්තා කීප දෙනෙම ගිහිල්ලා මේව මේ සතියේ වැටෙනවා ඉතින් ඒ අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ වැඩපිළිවෙලක් වශයෙන් අපේ සභාවේ ජේෂ්ඨ උපදේශකවරයෙක් තමයි වනිලැත්තෝ ඉතින් අපි බලාපොරොත්තු වෙන්නේ එතුමාගේ අක්කර පහම දුන්නගේ වටේ තියෙන අපේ මේ දේශීය සහල් වගා කරන්න එතුමා හොඳ සුන්දර කියමනක් කිව්වා අපේ මහත්මයා කැමරා හතරක් වත්තේ කුඹුරේ හතරවඩ ගහන්න වෙද මහත්මයා මොනවා හරි මේ කුඹුරට මං වතුර හරි වස විසක් හරි ගැහුවොත් පුළුවන් නම් බලලා කියන්න කියලා එතුමා අපිට පොරොන්දු වුණා මාස 6ක් වහිනවා කිව්වා මේ මාස 6 හරි කිව්වා පායනකෝ මාස 6ක් ඒවට බීවරික තෝරගෙන තියනවා කිව්වා කිසිම වතුර ටිකක්වත් දාන්නේ නැතුව මේ වැස්සෙම වැහි වතුර වලින් පමණක්ම සහ කිසිම වසක් විසක් ගහන්නේ නැතුව මේ හීන ටියා සුවඳල් පත්ති පෙරුමල් අපේ තියෙන මේ දේශීය සහල් වර්ග ටික එතුමා මේ අක්කර පහේ වගා කරලා දෙනවා ඉතින් අපිට පොරොන්දු වුණා. ඉතින් මෙන්න මේ වගේ වැඩපිළිවෙලක් අපි මේකේ හදලා තියෙනවා. ඒ වගේම අල වර්ග ඒක අපි බීජ අල දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ අල වර්ග ඒ අලවල හරලා ඒ මොටේය තිව්වහම වලේ ප්‍රමාණයට අලේ බහිනවා. ඒක අලේක මිල හදන්න පුළුවන් ද කිලෝ එකක් දන් දින් රාජාල කිලෝ එකක් අපි මහත්මයා කීයද? එනිසා අපි රාජ අපේ වැඩිනායකතුමාගේ ප්‍රධානත්වයෙන් අපි ඒ කටයුතු ආරම්භ කරන වැඩිනායකතුමා මට ආරාධනාවක් කළා මේ ඔහුගෙන් ගිලිහී ගිය දේශීය සටන් කලාව මම කිව්වා අපි අවුරුදු 35000 පැරණි ඉතිහාසයක් තියෙන මේ ජාතියක් අපේ මේ නායකතුමා කියලා. තුමා කෝ නෑ වේද මහත්තයා අවුරුදු 55000ක් අපි වැද්දෝ අපි හොඳ සිංහලයෝනේ. ඉතාලම වටිනවා මේ මේ කතාබහ කොතනින් නතර කරන්නද කියලා හිතාගන්න බෑ. මේකට මෙහෙමයි කියලා නතර කරන්න තිතක් තියන්නත් බෑ. මුල් දවස්වල වැඩසටහනේදී අර එක් දින ජාත්‍යන්තර තරගයක වගේ ඉතාවේගයෙන් පහර දීපු දුලිප් සංජය මහත්මයා දැන් ඉතාම සැකෙමින් තොරතුරු රාශියක් ගෙන හරපානවා. මම හිතන්නේ මේ වැඩසටහනේ සාර්ථකත්වයට එහෙම තමයි හේතු වෙලා තියෙන්නේ. ප්‍රේක්ෂකාගාරයත් බොහෝ දේ දැනුවත් මේ එන විද්වතුනුත් බොහෝ තොරතුරු අරගෙන ඉන්නේ ඔබ වෙනුවෙන්. අපි දෙවන වටේ අවසන් කරලා යනවා තුන්වෙනි වටේට පුංචි විරාමයකට. දුලිප් සංජය මහත්මයා තව ගොඩාක් පැලෑටි ගෙනල්ලා තිනවා. කාලය ඉතා වේගෙන් ගත වෙලා නැහිඳ අපි අවස්ථාව ලබා දෙමු අපේ දුලිප් සංජය මහත්මයාට. ගෙවත්ත තනිකරම ඖෂධ වත්තක් බවට පත් කරලා තියෙන තුමා. ඔව් අසංග මහත්තයා, මේ ඇත්තටම අපි මේ පෙන්නන මේ ඔසු පැලේ දැනුමේ බලමහිමේ තිබේ අපේ මුතු මිත්තන්ගේ. මේ මෙතුමාත් මාත් පෙන්නන මේ දැනුම අද කතා කරන දේ අපේ මුතුන් මිත්තන්ගේ ප්‍රඥාවේ බලමහිමේ. ඔවුන් තමයි මේ පැලෑටිය කුමටද හොඳ, කොතල හිඹුටු කුමටද හොඳ දියවැඩියාවට, කුඹුක් මුකටද හොඳ හදවතට ඔවුන් දැනගෙන හිටියා. අපේ පැරණන් සතුව යම් සතෙක් කෑගහන සද්දේ අනුව ඔහුට කියන්න පුළුවන් මේ කුමන කුරුල්ලද කුමන සත්වයාද කියන එක ඔවුන්ට දැනුම තිබ්බා. ගහක් කොළක් දැකලා අපේ ඇත්තන්ට අපේ මුතුමිත්තන්ට දැනුම තිබ්බා මේ අහවල් ගස
මේ අහවල් දෙයට සුදුසුයි කියන්නේ. ඒ ප්‍රඥාව ඒ දැනුම තමයි අද මේ අපි සමාජයට දෙන්න මෙතන ගහකොළ අරගෙන ඇවිල්ලා මේ කරන්නේ. ඇත්තට මේ මේ ව්‍යායාමයේ තමයි කරන්නේ. මොකද අපි යම් දෙයක් අපි ගිලිහිලා ගිහිල්ලා තිනවා. අපි ඒ ගැන දුක් වෙනවා. අපි අතීතය ගැන දුක් වෙනවා. ඉතින් අපිට මේ මේ වෙලාවේ අපි මේ කරන්නේ අපි අනාගතයට මේක පෙන්නලා කොහොම හරි රැකගන්න. මොකද අපිට ඕන හැම gederakම ඔසු වෙනක් බවට පත් කරන්න. අද ඒදී හැමදාම අදත් මට දුරකථනෙන් කතා කරා අපේ බාලසූරිය මහත්තයා හරහා දුරකථනෙ ඉල්ලගෙන හැමෝම කියන්නේ දුලින් මහත්තයා මේ ඔසු පෙළ ටිකක් ගන්න කොහොමද ඔසු වෙනක් හදන්නේ මේකේ ගුණාගුණ මොනවද ඒ රටට ඒ ඒ තැනට රටපත් කරන්න ඕන. නැවත මේ රටේ ඔසු බල ශක්තිය ගොඩනගන්න ඕන. මම හිතන්නේ මේ ජාත්‍යන්තරයට අපේ හෙළ වෙදකමේ හාස්කම පෙන්වීමේ අවස්ථාව දැන් ගිලිහිමින් යනවා. ඒක වගකියුත්තු ඒ අනුව නිසි ක්‍රියාමාර්ග ගත්තනම් අද ජාත්‍යන්තරයට මුළු විශ්වයට මුළු ලෝකයටම මේ හෙළ වෙදකමේ ආශ්චර්ය පෙන්වන්න තිබ්බ අවස්ථාව තමයි ගිලිහෙන්නේ. අපි හැම වෙලාවම කිව්වා මම මේ පොතක් ඉදිරිපත් කරා මීට පෙරත්. ඒ පොත තමයි මේ ශාක ත්‍රස්තවාදය කියන පොත. මම මීට පෙරත් ඉදිරිපත් කරා මේ නැවතත් මං ගෙනාවේ අපේ පිරිස දැඩි උනන්දුවක් දක්වනා දැන් ගෙවල් වල වත්ති මොනවද තියෙන්න ඕන කියලා. ඉතින් ඒක නිසා අපි පැහැදිලිවම කිව්වා මේ ඇකේෂියා කියනවා කෝටන් කියනවා මේ ලකී ප්ලාන්ට් කියනවා මේ පිහිඹියා මේ නොයෙකුත් දේවල් විදේශිකයන්ගෙන් ඇවිල්ලා මේ රට ආක්‍රමණය කළා. අපි දන්නේම අපි පෙනෙන ත්‍රස්තවාදයක් අපිට තිබ්බා. නොපෙනෙන ත්‍රස්තවාදයෙන් අද බලනකොට වෙද මහත්තයා අපේ වතුවල මොනවද තියෙන්නේ? දැන් උදාහරණයක් කියන්නේ දැන් මේ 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 ඇවිල්ලා හබරල ගෝවා කියන එක. මේ ඇවිල්ලා හබරල ගෝවා මේක ඉන්නල වගේ මේක වැඩි උසයන්නේ ඔබතුමා දන්නවා ඇති මේක වැඩි උසයන්නේ නැහැ. මේ පත්‍ර අර මේ ගෝව තෙල් දානවා වගේ තෙල් දාලා කන්න පුළුවන්. ඔව් මේක මලෝල කන්න පුළුවන්. ඒ කඳක් ගන්නවානේ කඳක් ගන්නවා. ඉතින් දැන් මේ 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 මෙවැනි ඉතින් අපි සියලු දෙනා උදුළු ගාලා දැම්මා. ඔව් මේ ටික උදුළු දාලා දැම්මා. මේ හබරල ගණන් ගන්නේ නැහැ. හබරල ටික කපලා දැම්මා කැලියට යවලා දුන්නා. මේ වගේ තත්ත්වෙදී අද අපේ ගෙවල් ඇතුලේ එළියේ ඔබ ඇස්සරලා බලන්න මේ ශාක ත්‍රස්තවාදී පොත කියවන්න. අද මේ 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 මහත්තයා මේ ඉදිරිසිංහ මහත්තයා ඇත්තටම අපේ ජ්‍යෙෂ්ඨ උපදේශක ප්‍රියන්ත කාර්යපරම් මහත්තයයි මායි එතුමායි අපි හම්බෙලා සාකච්ඡා කරා මේ කෘතිය සම්බන්ධව. ඉතින් මෙතුමාව මේ මෙතුමා හෙලිදරව් කරනවා මේ රටට අද අත්විලා තියෙන මේ උසුබල ශක්තිය නැතුවම නිරෝගීමත් ජාතියක් නැති වුණාන් පස්සේ මේක මතනේ අපේ හෙලේ ගොඩ නැගුණේ. එතකොට මේක නැති වුණාම මේ අපිට අද මොකද්ද වෙලා තියෙන්නේ ඉරණම කියලා. දැන් ඔබ කිව්වා වගේ අර පිහිඹියා ගස් යට කොළ දිරන්නෙත් නැ තනකොළයක්වත් හැදින්නේ නැහැ. හැදින්නේ නැහැ. ඒ කියන්නේ අනිත් එක ඒ වතුර තියෙන ඒ කියන්නේ ජල මූලාශ්‍ර ඔක්කොම ඒකට ඇදලා ගන්නවා. පොහොර ඇදලා ගන්නවා. පසේ තියෙන ශාර ඇදලා ගන්නවා. විශාල ගස් වලට කිසිම පළ ප්‍රයෝජනයක් නැහැ. පළදාව මොකද්ද? ගෙඩියක් කන්න පුළුවන්ද? අද මේ එතකොට දැන් මේ ඒ නිසා ඇතිවෙන රෝග ඔබ ඔබ සියලු දෙනාට මම මේ පෙන්වන්නේ ඔබේ ওই ක්‍රෝටන් ගස් වල ඇතුළු ওই පරිසරයේ තියෙන ගස් ගැන හිතන්න. මේ මේ ඇතිවෙන ශ්වසන පද්ධතිය අපි ආශ්වාස ප්‍රාශ්වාස කිරීම තුළ මේ අපේ මොළයට බලපාන ආකාර මේ මේ පොතේ පැහැදිලිවම දක්වලා තිනවා. අපේ හදවතට බලපාන අපේ සමට අපේ සමේ පිළිකා ඇතිවෙන ආකාරය. ඉතින් මේ සියල්ල මේ කෘතිය තුළ ඔහු දක්වලා තිනවා. අපේ කොහොමද අපිට අපේ බෙහෙත් පැළයකින් අපිට එහෙම හානියක් වෙන්නේ නැහෙනි. පරිසරය නිරෝග පරිසරය සුවඳවත් කරනවා අපේ බෙහෙත් පැළ ඇටි. එතකොට අපේ බෙහෙත් පැළිය වලින් අපි ආග්‍රහණය කරාට බසක් විසක් වෙන්නේ නැහැ. අපි නිරෝගීමත් වෙනවා. ඒ කියන්නේ අපි කොහොඹ අත්තක් එල්ලන්නේ අඹ අත්තක් එල්ලන්නේ. ඉතින් මේ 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 වෙනුවට අද අපි අපේ මම ඒකයි කිව්වේ අපේ කාලයක තිස්සේ අපිව සංස්කෘතිකව අපේ ආකල්පය දැවැන්ත ආක්‍රමණය බවට පත්ලා දෙනවා. දැන්වත් ඇස්සරින්න ඔබේ ගෙවත්ත වටේ මොනවද තියෙන්නේ කියලා නැවත හිතන්න. අපි ඇත්තටම උදේවස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධ කිය සම්බුද්දස්ස කියලා කියනවා. ඒ අර්ථය අර්ථාන්විතව ඒ නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධ කියන එකේ සිංහල අර්ථය ඒක ඒ කුමක්ද මේ කියන්නේ? නමෝ කියන්නේ මොකක්ද? තස්ස අන්න ඒ වගේ අපි මේ කියන්නේ ඒ විදිහටම කියන්නේ මේ උදේවස ඔයාලා කියනවා වගේම බුදු බුද්ධ ප්‍රතිමාව ඉස්සර අපිට අපි මේ කියන්නේ ඔබේ ගෙවත්ත වටේ තියෙන පැලෑටි හඳුනා ගන්න අනවශ්‍යව ඉවත් කරන්න.
අවශ්‍ය පළෑටි මේ අපි මේ කාලයක් තිස්සේ මේ වේද මහත්තය අපි තවත් වේද මහතුරු මෙතනට ගෙනල්ලා මේ පුන පුනා කියවන්නේ ඔබ ඔබේ යහපත වෙනුවෙන් මේ රට දෙහි යහපත පිණිස එතකොට අපි දැන් උදාහරණයක් කියන්නේ මේ මේ පළෑටිය මේ මේ තිප්පිලි තිප්පිලි කියන පළෑටිය ඇත්තටම ඉතාලම වේගෙන් අපිට පැල කරගන්න පුළුවන් මෙය ගම්බිරිස් පත්‍රයට සමානයි බුලත් පත්‍රයට සමානයි එතකොට මෙහි පුංචි සුදු පාට මේ පොඩි ගෙඩියක් වගේ කරලක් එනවා ඉතින් කරලේක ඉතාම සෙමට සුදුසු එකක් අද මේ ගෙවතු අලංකාරයටත් හරිම ලස්සනයි දැන් මගේ නිවසේ ඉතාම හරිම ලස්සනට ඉස්සරහා තියෙනවා මේ මේ තිප්පිලි ගස් ටික ලස්සනට හැදිලා තිනවා ඒක වෙනවා ඔව් ඝනට වැවෙන ඒක මේ සුදු පාට ලස්සන කරලක් එනවා ඉතින් අද මේක ගේන්නේ ඉන්දියාවේ අද අපේ හෙළ ඔසුව තනන්න ඉන්දියාවෙන් ගේන්නේ ඇයි අපිට මේක අපේ ගෙවත්තේ හදාගන්න බැරි මේ අනවශ්‍ය පැල ටික ඉවත් කරලා එද මහත්තයා 3000ක් විතර එනවා කිතේ කිලෝ එකක් කරලා अमतक विनीसा मेतुमांदवल तीन गुणे किलाे विनयपीठ के महावर्गपाल अपे गौतम बुद्धपियान महन से कैंदवल गुणे मे विधिट दुण ब्रह्मणे कैंदे मे आनीसांस दशयक वे කැඳ දෙපැත්තේ ආයුෂ දෙයි වර්ණය දෙයි සැප දෙයි බලය දෙයි නුවණ දෙයි පාණය කළ කැඳ බඩගිනි නැසයි පිපාසාව දුරු කෙරේ නොපැහි ශේෂ වූ ආහාර පැසවයි ජීර්ණපත් ජීර්ණය වෙනවා ඒ වගේ මේ කියන්නේ වර්ණය සැප ආයු සැප බල දෙන විශේෂ දෙයක් තමයි මේ කැඳ කියන්නේ මෙතුමත් මේ පැහැදිලි කරේ මේ දවස්වල අපේ ශාරීරික විසනසන්න මේ කිරිපිටි වලට ආදේශකයක් මේ වෙලාවේ ඔබ තීරණයක් ගන්න කිරිපිටි වලට අපි තිත තබමු වේල් දෙකක් බිව්වා නම් එක වේලකට හරි සීමා කරලා උදේ වරුවේ අපි කැඳ බීමට පුරුදු වෙමු කියන එක අපි එතකොට නැවත අර අපේ අපහසට ලක් කරන්න අපි කැඳ බීලාද කියලා ඒ සුද්ධ කරු අපහසයට අපි නැවත අපේ ආපස්සට ගිහිල්ලා නැවත අපේ බුද්ධියෙන් ශක්තියෙන් බලයෙන් වර්ධනය වෙමු කියලා මේ මේ බුදුබණ මේ කියන්නේ බුදුරජාන් වහන්සේ විනය පිටකේ මහවග්ගපාලියේ මේ පැහැදිලිව සටහන් කරලා තියෙනවා අපි කියන්නේ මේක බුදු වේදකම අපේ දොස්තර මුදලියාමේ වර්ණසූරිය මහත්තයාගේ පුත්‍රරත්නේ මේ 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 වේදිකා මේ මණ්ඩපයට එනවා නිමල් වර්ණසූරිය මහත්තයා ඇත්තටම පසුගිය සතියේ තව මගේ හොඳ මිත්‍රෙක් එතුමන්ගේ තාත්තව තමයි අපි ඇත්තටම අසුරු කරේ දොස්තර මුදලියාමේ වර්ණසූරිය මහත්තයා ළඟ හිටපු දරුවෝ අපි අපේ තරුණ කාලේ ඉතින් එතුමා නිමල් වර්ණසූරිය මහත්තයා දන්නවා 얘 ගැන ඉතින් මම මේ ඊළඟට ගෙනාවා මේ තියෙන්නේ මේ කප්පර වල්ලිය මෙතුමාගෙත් යම් අවස්ථාවලදී දැන් කියුණා ඉරිවේරිය ගැන කප්පර වල්ලියත් ඉරිවේරියත් කියන්නේ විද මහත්තයා මේ බොහෝ සමානකම් තියෙනවා මේ දිය මේ තියෙන කප්පර වල්ලිය දැන් මේ මෙහි මොකද මේ එක උෂ්ණ කියන්නේ මේ හිරුවෙලියට ආවරණය වීම තුර යම් වර්ණ ගැනීම වෙනස්කම් වෙන්න පුළුවන් මේ පුංචි පැලිය මෙහි පත්‍ර යම් ඝනකමක් තියෙනවා ඇත්තට මේක ආවේනික නෑ අපිට මේ කප්පර වල්ලිය ආවේනික නෑ ඉරිවේදී අපිට ආවේනිකයි අපේ අපේ රටේ ශාකය ඖෂධීය බෙහෙත් පැලෑටියක් මේක ඇත්තටම සෙම නසන ඉතාම ගුණයෙන් අනුන මේ ඖෂධයක් මෙහි ඝනව පිහිටනවා ඒ වගේම මේ කප්පර වල්ලියේ මේ නාරටි රතු පාට වෙනවා දැන් මෙහි රතු පාට ගතිය අඩුයි සාමාන්‍ය මේක මම පොඩ්ඩක් අපේ හෙවණක තියලා ගත්තේ මේ මේ මගේ පැලෑටි ඔක්කොම මේ ලොකු පෝච්චි වලයි අපිට පෝච්චිය හදන්න පුළුවන් කවුරුත් හිතන්න එපා මේ බෙහෙත් පැලෑටි පෝච්චියක හදන්න පෝච්චිය වල හදන්න පුළුවන් උදාහරණයක් මගේ නිවස ඔබතුමාලා සාක්ෂි දරනවා ඒක නිසා මහා මේ මේ විශාල මේ ඉඩා කඩන් අක්කර ගණන් තියෙන්න ඕනේ දැන් මෙතුමාගේ මේ පුංචි ගෙවත්තෙන් මෙතුමා තවත් ඖෂධ ඔසුයන් ගණනාවක් හදලා තියෙනවා මගේ නිවසත් ඇතුළුව ඔව් දැන් මේ වෙනකොට මේ අපේ විශේෂයෙන් ස්තුතිවන්ත වෙන්න ඕන මේ කොළඹ හතේ නිවස දැන් ඔසු වෙනක් බවට පත් වෙලා අපේ ජේෂ්ඨ උපදේශක ප්‍රියන්ත කාර්යප්පේරුම මහත්තයා ඇත්තටම මේ දැන් ඔසු වෙනක් බවට ඒක මැජික් වත්තක් බවට පත් වෙලා මට කතා කරලා කියන ඔබතුමා දුන්න පැලෑටි තියෙනවා එතුමා ඉතින් අර මේ ප්‍රාණ ජීව පත්‍ර මේ එහෙට මෙහෙට සංසරණය වෙන හැටි කට්ටියට වෙනවා gedare ena amuttanta
විශේෂ බුද්ගොල්ලේ වෙනකොට ඒව බලන්න එනවා. එතකොට එතුමාගේ අර මස් බෙද්ද කොලේ කන්න දීලා මස් බෙද්ද කොලේ එතකොට රහ දැනෙන්නේ නැහනේ පැය කිහිපයක් ඉදී. ඒ වගේ දේවල් දැන් එතුමා කියනවා දුලිප් මේ මාර වැඩක් කියලා තියෙන. දැන් මේ බිම් කොහොඹ පැලේ කොළඹ හතේ බිම් කොහොඹ පැලේක ලස්සනට මල්ලවිලා අර වෙද මහත්තයෙක්ට අවශ්‍ය වෙලා මේ හොයනකොට යමෙක් කිව්වලු අර අහවල් පුද්ගලයා කොළඹ හතේ ගෙදරක බිම් මේක එතනට අවශ්‍ය වෙලා තියෙන්නේ මේ බිම් කොහොඹ මල් ටික. දැන් මන් දන්නවා ප්‍රියන්ත මහත්තයාට අපි දුන්න බිම් කොහොඹ පැලේ සෑහෙන මල් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඇත්තටම අපිත් සතුටු වෙනවා. අද හැමතැනම කරන්න පුළුවන් දෙයක් තමයි මේ කියන්නේ. මහ පොළොවේ කරන්න පුළුවන් දෙයක් තමයි මේ අපි කියන්නේ. ඉතින් ඇත්තටම මේක මේ කල්ගත වූ කැස්සට මේ කප්පරවල්ලිය ඉතාම මේ වටින ඖෂධයක් විදිහට මේ කියන්න පුළුවන්. මේ දෙක අතර මේ අපේ ඇත්තන්ට මේ මේ දෙක හඳුනා ගැනීම පිළිබඳව මොකද ඊට බොහෝ සමානයි සාමි. දැන් මෙහිත් මේ දැඩි සුවඳක් එනවා. කපුරු සුවඳක් වගේ සුවඳක් ආග්‍රහණය වෙනවා. ඒ වගේම මේක ගත්තොත් එහෙම මේ කප්පරවල්ලිය මෙතුමාගේ මේ කවිය තුලත් තිබ්බා. මේ කප්පරවල්ලිය මේකේ ඝන බවින් අඩුයි. පත්‍රයේ ඝන බවින් අඩුයි. එතකොට මේක රක්ත වර්ණයෙන් වෙනවා. මේක මේක පුංචි මේ දම් පාට නිල් පාටට හුරු පුෂ්පයක් හට ගන්නවා. මේවා ඔබේ ගෙවත්තේ අලංකාරයට හිටවන්න පුළුවන්. අපි කියන්නේ මේවා අලංකාර ඉතාමත් ලස්සන මේ සුවඳ විහිදුණු. මේ මේ පොඩ්ඩක් මේ පොඩ මේ ආශ්‍රිතව ඔබ මේ විනින්න මේ පරිසරයත් එක්ක ඉන්නකොට මේ ගහකුල හැසිරෙන විදිය, ඒ ගහකුල කතා කරන හැටි, ඒ හුස්ම ගන්න හැටි, මෙහින් එන මේ ඒ සුවඳත් බව සුවඳ භාවය අපිට දැනෙනවා. ඒ ඒ ඒ ආත්මීය බැඳීම ඇති කරගන්න මේ ගස් කොළන් එක්ක එතකොට ඔබ නිරෝගිමත් වෙයි. මෙහි ඇත්තටම මේ සුදු කබර රෝගයට මනා ඔසුවක් බවට තමයි මේ කප්පරවල්ලිය හඳුන්වන්නේ. ඒ වගේම මොකද අතිසාර මේ ඊට අනුපාත විදියට මේ විදියට මේ ගුලි කල්ක සෑදීම සඳහා මේ භාවිතා කරන බව මම වෙද පොතක දැක්කා. ඒ වගේම දැන් මම පොඩ්ඩක් පැහැදිලි කරන්න තිප්පිලි ගැන මම පැහැදිලි කිරීමක් කරා. ඊළඟට හීන් අරත්ත. හීන් අරත්ත කියන්නේ මෙන්න මේක. මේ පැලෑටිය තව මෙහි තියෙනවා මහා අරත්ත කියලා එකක්. ඒකත් මම පෙන්නන්නම්. මේ මේ මේක මෙතන තැම්පත් කරලා තියෙනවා. ඒක ගන්න පොඩ්ඩක් අපහසු නිසා ඒ මෙහි තියෙනවා මේ මේක හීන් අරත්ත අරක මහා අරත්ත කියලා. හීන් අරත්ත සහ මේ මහා අරත්ත වල වෙද මහත්තයා ලස්සන පුෂ්පයක් හට ගන්නවා. මහරත්ත ගහේ අපිට ඒක පෙන්වන්න පුළුවන් පුදුම ලස්සනක් තියෙන මේ පුෂ්පේ. ඒ කියන්නේ ඔබතුමා දැකලා ඇති හරිම ලස්සනයි. උඩට විහිදෙනවා. ඒ කියන්නේ අපිට ඒක වන මේ කියන්නේ වන මලක්. ඇත්තටම මේක සුවඳක් වෙනවා. සුවඳක් හමනවා. ඒ වගේම දැන් මෙහි මේ මේ පැලෑටිය ගැන මම සර්ප වෙද පුරාණ විෂ වෙද පොත කියලා තියෙනවා. ඒ පොතේ සඳහන් වෙලා තියෙනවා නාගික් දෂ්ට කරපු අවස්ථාවක මේ මේ කොළ ටික මේ මේ පංචාංගෙම කොටලා මේ ඔහුට ඒ කියන්නේ බොන්න දුන්නොත් ඒක ඒක තියෙනවා. ඒක මේ ටික කොටලා මෙහි ඉස්මාරගෙන නරමුත්‍ර සහ තව තියෙනවා නරමුත්‍ර සහ එලිඟි තෙල්. එලිඟි තෙල් මිශ්‍ර කරලා මෙයා බොන්න දුන්නොත් එහෙම මේ දැන් අපි දන්නවා නාගේ දෂ්ට කරොත් අපේ රුධිර සංසරණය ඔස්සේ ඒ විස ඉක්මනින් ගමන් කරනවා. එයාගේ තැතිගැන්මත් එක්කම කලබලයටපත් වීමත් එක්කම ඒක නිරන්තරයෙන් වෙන දෙයක්. ඒ මර්මස්ථානවලට ගමන් කිරීම නැති වෙනවා මේ මේ ශාකය මේ යුෂ ලබා දීමෙන්. ඔබ මේ අපි මම කියන ඔබ මේ සර්පයක දෂ්ට කරපුවා මේවා කරන්න යන්නේ යම් වෛද්‍යවරයෙක් නිර්දේශ මත. ඒ දවස්වල අපේ ගැමියන් කරලා තියෙන්නේ මේ එලිගි තෙල් සහ නරමුත්‍ර එකතු කරලා ඉක්මනින් ක්ෂණික ප්‍රතිකාරයක් විදිහට. මොකද වෛද්‍යවරයා ළඟට යනකම් ප්‍රවාහන පාසුකම් ප්‍රශ්නයක් තියෙන්නේ නැති යනකම් ඔහුව මිය යන්නේ නැතුව ඔහුගේ ඒ කියන්නේ මර්මස්ථානවලට විෂය ගමන් නොකර තියාගන්න තමයි මේ හීන රත්ත පැලේ මේ ඔසුව භාවිතා කරලා තියෙන්නේ. ඉතාලම සුවඳවත් මේ මහා රත්ත පත්‍රයක් ඔබ කඩලා බලන්න කොතෙක්ද සුවඳ කියලා. ඒ තරම් සුවඳවත් අපි දන්නවා ක්‍රෝටන් ගහක් කැඩුවට ඒ වර්ණ විතරයි. සුවඳවත් භාවයක් නැහැ. ඖෂධ ගුණයක් නැහැ. ඒ කොලේ ඉතාලම තද සුවඳක් තියෙනවා. තද සුවඳක් විශේෂයෙන්ම මේ කැඩුම් බිඳුම් කටයුතු වලටත් ගන්නව නේද?
කැඩුමිදුම් කාලිය යුතු කරනවා. ඒ ඉඟුරු සුවඳක් එන්නේ ඉඟුරු. ඉඟුරු සුවඳක්. ඊට පස්සේ දැන් මම මේ පැහැදිලි කරන්න අවශ්‍යයි දැන් ඇතර මමත් බොහෝ විට දැනගෙන හිටියේ නෑ මේ උණ ශාකය ගැන. මම ඇතර උණ ශාකයක් මම ගෙනාවේ නෑ විද මහත්තයා. ඔව්. ඒ උණ බොඩේ ගැන ඒ උණ තියෙනවා මේ කොළ උණ තියෙනවා කහ උණ තියෙනවා කටු උණ කියලා තියෙනවා. මේවා ඇත්තටම වැව් ආශ්‍රිතව ජලාශ්‍රිතව හැදෙනවා. අද මම දන්නවා මේ කොරෝනා මේ වෛරසයට ඒ යම් කිසි අපි දැන් සාමාන්‍යයෙන් කියනවා ඔක PCR එකෙන් ඒ PCR ටෙස්ට් එකෙන් ඒ පොසිටිව් වුණොත් කියන එක. යම් කොරෝනා රෝගයේ වැළඳුණු අවස්ථාවකදී යම් ආයතනයක් විසින් හදලා තියෙනවා මේ ඖෂධයක්. ඒ ඖෂධයට මම බැලුවා ඒ ඖෂධයට අඩංගු වෙලා තියෙන්නේ මොනවද කියලා. ඒ ප්‍රධාන වශයෙන් අඩංගු වෙලා තියෙන්නේ මේ උණ බොඩේ. උණ බොඩේ තමයි මේ මේ තමයි මේ ඇත්තටම මේ ඒකට කියන්නේ උණ ගොබේ කියලා නේ වේද මහත්තයා. උණ ගොබේ තමයි භාවිතා කරලා තියෙන්නේ. අපි දන්නවා ඒක කාලින් කලට අපේ විශ්වයේ ශක්ති මේ ශක්තිය රැඳෙන ශාක තියෙනවා. දැන් ඔය අසුතු වෘක්ෂය වගේ අපේ අටවිසි බෝධියෙන් එකක් තමයි උණ කියන්නේ. ඉතින් ඒක නිසා මම මේ අමුතුවෙන් කියන්න ඕනේ ඇඳුම ඇඳුම රෝගයට මේ උණ බොඩේ බොඩිය සම්බෝල විදියට හදලා වෑංජනයක් විදියට හදලා බත් එක කන්න කියලා තියෙනවා. අච්චාරුවක් විදියට කන්න කියලා තියෙනවා. ඇදුම රෝගය සුවපත් වෙනවා කියලා. ඒ වගේම මේ මම කියන්න බෑ ඇතම් මේ ගස් ශාකවල වටිනාකම සහ එහි තියෙන විශ්මය ගන්නකදී කියන්න බයයි මේවා විනාශ කරයි කියලා. මොකද මේ මේ අපි කියන්නේ ජීව අපේ අපි කියන්නේ මේක ඍෂි දහම කියන්නේ. අපි බුදු වේදකම මේ කියන්නේ. එතකොට ඍෂිවරුන්ගේ මුනිවරුන්ගේ ඔසුවල ශක්තිය තමයි ඒ දැනුම තමයි මේ අපි කියන්නේ. ඒ කාලයක් තිස්සේ මුතුන් මිත්තන් පැවතෙන දහම. ඒ වුණාට මේව බලන් ඉන්න යමෙක් මේක ආර්ථික වාසනාව සකස ගන්න පුළුවන්. ඔබතුමා දන්නවා ගජමුතු මෙන්ම උණ ශාකයේ ඇතුලේ මුතු හැදෙනවා. ඔව් මේක මේක යමෙක් වටහා ගන්න එපා. ඉතාලම වටිනා මුතු හැදෙනවා. හැබැයි මේක හැදෙන්නේ මේ හැම ගහකම හැදෙන්නේ නැහැ. ඉතින් මේ සුවිශේෂී ආශ්චර්යමත් දේවල් මේ තියෙන මේ මහ විසිතුරු දේවල් මේ ශාකයන් තුල තියෙනවා. ගැබ්බූ රහස් තියෙනවා. ඉතින් මේ ඊළඟට තමයි මේ මම මේ කියන්නේ හීන් තඹල කියන එක. හීන් තඹල. දැන් මේ හීන් තඹල කියන එක මේ උත්‍ර මුත්‍රා අඩස්සියට ඉතාමත් ගුණදායක දෙයක්. ඇත්තන ඔබතුමාට යම් ඔබතුමා දන්නව නම් කරුණු පැහැදිලි කරන්න පුළුවන්. ඒ වගේම මේ මේ කඳ තද කළු පාටයි. කළු පාට මේ පත්‍ර ඝන කවින් යුක්තයි. ඇත්තට මේක කඩල ඇටයක් වගේ ගෙඩියක් එනවා. ඒ වගේ මේක මම දැකලා තියෙනවා ඒ ගෙඩිය රතු පැහැයට ගන්නවා. ඉතාලම මේක උනත් පෝච්චි එක හදන්න පුළුවන් ගෙදර. මේ හීන් තබල කියන එක ඉතාම ඖෂධ ගුණයෙන් මේ අනුන එකක්. මේ ඇස් වෙදකමටත් ගන්නවා කියනවා තමයි මම අහලා තියෙන. ඇස් වෙදකමටත් කැඩුම් බිදුම් වෙදකමටත් ගන්නවා කියලා මම අහලා තියෙනවා වේද මහත්තයා. ඒ වගේම මට මේ ඔබතුමාගේ මේක කප්පරවල්ලිය කියන එකත් වේද මහත්තයා මේ මේ සාමාන්‍යයෙන් ඇස්වල සාමාන්‍යයෙන් ඇස්වල කැක්කුමක් වගේ ආවට පස්සේ මෙහි ඉස්ම මේ අරගෙන මේ ඇස් වටේට ගෑවට පස්සේ ඇස්වල තියෙන ඔය විඩාව සහ ඇස්වල තියෙන යම් වෙහෙසකාරී බව මැකෙනවා කියලා මම පොතක දැක්කා. ඔව් එහෙම මේ යම් විදියක මම දැනගෙන ඊට පස්සේ මේ ඊළඟට තමයි මේ මේ වැල් තිබ්බටු කියන එක. වැල් තිබ්බටු කියන්නේ මේ හරිම ලස්සන ශාකයක්. මෙහි ගෙඩි එනවා, දම්පාට මලක් එනවා. ඇත්තටම අපේ මේ ඔය නිකන් මේ අනවශ්‍ය මල් ජාති නෙමෙයි අපි ළඟ තියෙනවා. ඇත්තටම ඔබට හිතවන්න පුළුවන් වදමල්. වදමල් කියන එක හරිම ලස්සනයි. පොකුරු වදමල් කියන එක ඖෂධීය ගුණයක් තියෙනවා. ඒ මල පානය කරන්න පුළුවන්. මම මීට ඉස්සෙල්ලත් කිව්වා ඒක ඉතාම ඔය නොයිකුත් පැණිබීම වර්ගවලට වඩා ගුණයක්. ඒ වගේම අපිට තියෙනවා මේ පුවක් මලේ ඉඳලා ගුණයක් තියෙනවානේ. පුවක් මලේ ඉඳලා අශෝක මලේ ඉඳලා මේ අපිට ගුණයක් තියෙනවා. අපේ සමන් පිච්ච මලේ ගුණයක් තියෙනවා ඖෂධයක්. ඊට පස්සේ සේපාලිකා මල ඖෂධයක්. ඉතින් මේවා තමයි අපේ ගෙවත්තේ තියෙන්න ඕන දේවල්. නිල් කටරොඩු. නිල් කටරොඩු. ඊට පස්සේ මේ අපේ රත්මල්. රත්මල් කියන ඒවා නිල් කඩුවරුට හොඳම දැන් ඇත්තට මේක හොඳ ඩ්‍රින්ක් එකක්. ඔව්. දැන් මේ මගේ ව්‍යාපාරයේ ආයතනයේට මේ ළඟදී මේ
එතුමාලා ලස්සන්ට එක ආවරණය කළා ඉංග්‍රීසියෙන් සිංහලෙන් භාෂා තුනෙම කියලා නිල් කටරුඩු පැකට් කරලා එනවා. ඕ නිල් කටරුඩු විශාල ප්‍රමාණයක් ඕනේ. ඉතාලම හැකිලෙනවා. හැකිලි වෙනවා. දැන් වෙද මහත්තයා දැන් මගේ අර මේ වසවිසෙන් තුල දේශීය නිෂ්පාදන විරියක අපේ මේ අපේ දේවල් හඳුන්වා දෙන ආයතනයක් තියෙන්නේ. එතකොට මේ මට ඇවිල්ලා නිෂ්පාදකවරේ කියනවා මේ නිල් කටරුඩු අපි මේ පැකට් කරා කියලා. ඉතින් මම ඒ කල්පනා කරා ඇත්තටම හැම තැනම නිල් කටරුඩු තියෙනවනේ. ඇයි ඉතින් මිනිස්සු පැකට් එකක් ගන්නේද? මම කිව්වා කමන්නේ මට ටිකක් දාලෙන් මම ඉතින් ඒක මම හැම නිෂ්පාදනයේ මම පාවිච්චි කරනවා. ඊට පස්සේ මමත් පාවිච්චි කරා. ඉතාමගේ නිල් පාට වෙනවා. හරිම රසවත්. අර වදමල් බීම එක වගේ. ඉතින් ඇත්තටම මේකේ දම් පාට හරිම ලස්සන මලක් එනවා. මේ ඔබට පේනවා ඇති. ඉතින් මේ පුෂ්පයන්ගෙන් පිරෙනවා. එතකොට මේ කටුවැල් බටු හා සමානයි. වැල් තිබ්බටුව කටුවැල් බටු හා සමානයි. ඉතින් ඇත්තටම මේ ඒ වගේම මේ කැස්ස සමට කැස්සට හා සෙමට තද උනට මේ ශාකය ප්‍රයෝජනත් වෙන විද්‍ය තමයි මේ අපේ වෙදපොත්වල සඳහන් වෙන්නේ. ඒ වගේම දුක් සංජයමත් මේ නොකියම බෑ ඉස්සර මේවා අපේ වතුර තිබුණා. දැන් පුංචි කාලේ සෙල්ලමට මේ පොඩි මැටි කේක් හදනකොට අයිසිං මලට පාවිච්චි කරන්නේ මේවා. ඒ තරම් සුන්දරයි. අදටත් බලද්දි මේ කෘතිම මලක්ද කියලා හිතාගන්න බෑ. ඒ තරම් ඒක හරි සුන්දරයි. ඒ වගේම තමයි මේ ඉඟුරු පේලියා කියන එක. මේ ඉඟුරු පේලියා වෙද මහත්තයා දන්නවා. දැන් මේ අලයි පත්‍රයි මේ පත්‍ර සුවඳ එකක් තියෙනවා. ඒ වගේම අල සුවඳ එකක් තියෙනවා. මෙහිත් ඉතාම දම් පහට සුදු පහටට දම් පහටට හුරු ලස්සන මලක් පිපෙනවා. සහ පොළොව වහගෙන හැදෙනවා. මේවා අපේ පොළොවල් මේ ඇත්තටම මේ කිව්වාගේ දැන් අපි උත්සාහ කරනවා අපිට තියෙන පුංචි බිම් අඟලේ පවා මේ උදු පේලිය ටිකක් හිටව ගන්න. මේ තැනට යන්න ඕනේ. මේ කකුල් වල ගැහුණාම උදේට අපි කියනවනේ පාගන්නේ කියලා. ඇස් වේදකමක් නේ මේක. ඒක මේ හිස පතුලේ ඉඳලා මේ හිස් මුදුන දක්වා මෙතුමගේ වගේ අර නිලයේ දක්වා මේ ගමන් කරනවනේ මේ ඒ ශක්තිය. එතකොට අපි මේ බාට සෙරප්පු දෙක දාලා බාට කියන්නේ මේ අපේ රබර් සෙරප්පු දෙක දාලා අපි මේ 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 අපේ තියෙන අපේ ශරීරය අපි අරගෙන තියෙන මේ විසනේ මහපොළොවත් එක්ක අපි සම්බන්ධ වෙන්නේ නැහෙනේ. මේ මහපොළොවත් එක්ක ගැටෙන්නේ නැහෙනේ. ඒ අපේ ඒකනේ අර භූමි ස්පර්ශ මේ මුද්‍රා තියෙන බුදුරජාන් වහන්සේගේ අවලෝකිතේශ්වර ප්‍රතිමාව බලන්න බෝසත් ප්‍රතිමාව එක පාදයක් පොළොවට ස්පර්ශ කරලානේ තියෙන්නේ. ඉතින් මේ මේ ඒ වල අපි විස ඇඟට අරගෙන තියෙන මේ රබර් වලින් පව කෑම වලින් පව. ඉතින් ඒක නිසා මේක ඉතාමත් gedara හිටවන්න පුළුවන් පෝච්චයක පව හිටවන්න පුළුවන් එකක්. මේ මේකේ කියනවා මේ කේශය වඩනවා ඒ වගේම උණ නැති කරනවා වගේම මුඛ රෝග වලටත් මෙහි අදන්නවනේ බුලත් විටට ගන්නවනේ ඉස්සර බුලත් කුටුව ගාවම තමයි වවන්නේ අනිවාර්යයෙන් ඔබතුමා දන්නවා. ඔබතුමා ඇත්තටම ඒ ගැන අපි ඔබතුමාට පින් දෙන්න ඕන. ඔබතුමා අර ගැමි අපේ වහාර සහ ගැමි ඒ සුවඳ විඳපු කෙනෙක්. ඒක අපිට මේ වැඩසටහනත් හරි පහසුයි. මොකද ඒක බොහෝ වෙලාවට දැනෙන ඔබතුමා මේ වැඩසටහන මෙහෙවීම ගැන එක වචනයක් ඔබතුමා හැමෝම ගැන කතා කරනවා. මොකද ඔබතුමා වැඩසටහනක නැති වෙච්ච ගමන් ඔබතුමා කියනවා දැන් අපි ගැන විමසනවා කියලා. නෑ ඔබතුමා ගැන අපෙන් විමසනවා. මේ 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 අපේ අසංග මහත්තයා මේ දැන් සියතේ නැද්ද? මේ අද වැඩසටහනට හිටියේ නෑ. මොකද ප්‍රශ්නයක්ද කියන එක අපෙන් විමසනවා. අපිත් කලබල වෙනවා. එතකොට අපිත් කලබල වෙනවා මේ අසංක ඇයි ගිය පාර වැඩසටහන හිටියේ නැත්තේ කියලා. නෑ ඒක නෑ මිනිස්සු ඒ තරම් ආදරය කරනවා මේ වැඩසටහන. අපි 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 දැකලා තියෙනවා ඉස්සර ගම්වල ඔය ඡන්ද ව්‍යාපාර වලට පාවිච්චි කරන බුලත් පිටයි ගමේ කමයි අත් නෑරලා පොඹට ජයයි. බුලත් පිටට තිබිච්ච වටිනාකමනේ මේ මේක අසංක වෙනුවෙන්ම තමයි මේ අසංක මහත්ය වෙනුවම තමයි මම මේ ගෙන මොකද දන්නවද? අසංක විශේෂයෙන් කියන්න ඕනේ මේ ඔබතුමාගේ ඔය කොණ්ඩේ කළු වෙන්නත් අසුරි වේද මහත්ය බෙහෙතක් දුන්නා කියලා ආරෙන්තියක් ආවා. දැන් අපි වැඩසටහන ඉස්සෙල්ලා කිව්වා දැන් මේකෙන් කරන්න පුළුවන් මේක තල තෙල් එක්ක මේක අඹරලා ගෑවට පස්සේ මේ කොණ්ඩේ එනවා. ඒකෙන මේක අසංක මහතාට අපි බලු මේ ප්‍රතිකාරය කරලා ප්‍රත්‍යක්ෂ වේදී කියලා. ඉතින් ඒ වගේ අසංක මහත්ය ඊළඟට මම මේ ගෙනාව මේ යම් පැලෑටි ගැන මම කෙටියෙන් මේ කාල වේලාව නිසා මේක ඇවිල්ලා වනරාජ කියන එක. මේක අපි දන්නවා නෑ මේක සඳරාජ කියන එක. මේක අපි දන්නවා වනරාජ, ඉරුරාජ, සඳරාජ, ගුරුළු රාජ, ගරුඬ රාජ මේ වගේ රාජ පහක් ගැන සඳහන් වෙනවා. මේක ඇත්තටම සොයාගන්න අමාරුයි. බොහෝ වෙලාවට සිංහරාජ අඩවි තියෙන්න පුළුවන්.
मे वंदवीगण दुर्लभ शाखया विशेष औषध गुणियां यम औषधन पेहदील गिरी मठ भय ගමන් කරන ඉතා පත්‍ර ඉතාම කුඩයි ඉතින් පොඩ්ඩක් මේ ඒ පරිසර සාධක මත මේක මේ පැවතීම තීරණය වෙනවා ඉතාම දුර්ලභ ඖෂධ අපි යම් ඖෂධයන් ගැන යම් හෙලි කිරීමටත් බය තත්ත්වයක් තියෙනවා මේ වල තියෙන තත්ත්වය විනාශ වෙයි කියලා ඉතින් ඊළඟට මං ගෙනාවා මේ අනිත්ත කියන එක මේ අනිත්ත කියන එක විදමාත්‍යා මේ මේ ඔබතුමා දන්නවා ඇතිනේ මේ මහා අනිත්ත හීන අනිත්ත කියලා තිනවා මේක ෂර්ප වෙදකමට ගන්න විෂ නසන මේ බෙහෙත් පැලෑටිය මෙහි විශේෂත්වය තියෙනවා මම මෙයත් කියනවා මේ දැන් අපි අපේ ක්‍රෝටන් අපේ ඔය තියෙන මේ විසිදුරු පැල අයින් කරනවා වගේම අපි හඳුන්වලා දෙනවා අපේ ඇත්තන්ට මේ මෙවැනි පැලෑටි මොකද මේ විසිදුරු මේ එනවා මේ කිරි කොකෙක් වගේ ලස්සන මලක් ඔබතුමාට මං හිතන්නේ මං දීලා දිනවා නේද මෙහි එනවා සමනලෙක් වහලා වගේ සුදු පාට පෙති තුනක ඊටාම මනරම් මෙහි අග්ගිස්සෙන් එන්නේ මල් කීපයක් එනවා හරිම අලංකාරවත් හරිම සුන්දරවත් ඒ වගේම ඖෂධ ගුණයෙන් මේ වගේ ඊට පස්සේ තුවාල ඒ කියන්නේ මෙහි මේකේ කොටස් අමුකහ සහ හීන් අරත්ත කොටස් අරගෙන මේ ඒක රත් කරලා එහි වතුරෙන් තුවාල හොදනවා ඒක අපේ ගැමියෝ කරපු එකක් මට ඒක අපේ වෙද ඒ කියන්නේ ගැමි ගෙදරකින්මයි ලැබුණේ හීන් අරත්තයි අමුකහයි එකතු කරලා රත් කරලා ගත්ත වතුරෙන් තමයි අපි දැන් ඔය ඊට වෙනම දැන් වෙනම දැන් අපේ සේලයින් වතුරෙන් හොදනවා එහෙමනේ දැන් එක එක වර්ග තියෙනවනේ මම ඒ නම් කියන්න කැමති නැහැ ඉතින් ඒ ඉතින් ඒ වගේ තමයි අපේ අර තුවාලයේ තියෙන විසගතිය නැති කරන්න තමයි මේක භාවිතා කරලා තියෙන්නේ ඉතින් ඒ වගේම මම මේ මෙතුමා මේ ඊටාම මේ විස වෙදකම ගැන සඳහන් කරා දැන් අපේ ඉන්න ප්‍රේක්ෂකයන්ට යම් රසවක් කතාවකුත් එක්ක මම කෙටියෙන් මේ මගේ මේ මේ අදහස් දක්වමින් අවසන් කරනවා ඔබ දන්නවා මේ අපේ පැලැහැටි මේ විෂ වෙදකමයි අතර කොච්චර මේ බැඳීමක් තිබුණාද කියලා අසංක මහත්තයා මේ දුටුගැමුණු රජතුමාගේ යුගයේදී ඉඳලා තිනවා කපුරු නාද වෙද මහත්තයා එතකොට විෂ සර්ප විෂ වෙද ගුරුන් නාන්සේ ඒ අදුරුතුමා එතකොට දුටුගැමුණු රජතුමාට යම් වෛරයක් ඇති වෙනවා මේ නාග ගෝත්‍රිකයෝ කියන කණ්ඩායම දුටුගැමුණු රජතුමාව මේ මරා දමන්න දෙපාරක් වුන් දෂ්ට කරනවා ඒ දෂ්ට කරන ඒ දෙපාරම කපුරු නාග මේ විෂ වෙදතුමා බේර ගන්නවා එතකොට මේක දැන් නාගයන්ට මේක ප්‍රශ්නයක් කොහොමද මේ රජුව විනාශ කරන්න කියලා. ඔවුන් ඒ නාග වෙස් වලින් මේ මිනිස් වෙස් අරගෙන මේ කපුරු නාද ඒ අපේ වෙද ඇදුරන් ළඟට ගිහිල්ලා අහනවා නයි විස දැන් නයික් දෂ්ට කළ අවස්ථාවද කුමන අවස්ථාවකද ඔබට බේරාගත නොහැක්කේ? ඔබ කියන එක මේ කියන්නේ සාමාන්‍ය විදියට ගිහිල්ලා ලෙඩෙක් විදියට ගිහිල්ලා සුහදව ගිහිල්ලා කතා කරනවා කපුරු නාග වෙද ඇදුරන් මේක යම් විදක වුන් එක ප්‍රකාශ කරනවා වුන් දැනගන්නවා මේක කොහොමද මේක නයි විෂ කපුරු නාග මේ ගුරුනාසයටවත් බැරි වෙන විදියට කොහොමද රජුව ඝාතනය කරන්න ඕන කියලා ඝාතනය කරනවා කියන්නේ මේ මරා දමන්න කොහොමද කියලා ඊට පස්සේ වුන් අසුබ නැක තితి කාල අංශ මර්ම ස්ථාන ගැන ඉතාම හොඳට හොයලා ගිහිලා දුටුගැමුණු රජතුමාට දෂ්ට කරනවා. ඒ වගේම ඒත් එක්කම මේ කපුරු නාද විෂ වෙදතුමාට දෂ්ට කරනවා. එහෙම තමයි ඔවුන් දෙපළ පරාජය කරන්නේ. එතකොට ඒක කපුරු නාද වෙදඇදුරන් දෙපාරක් දුටුගැමුණු රජතුමාව බේර ගන්නවා. ඒ බේර ගැනීම ගන්නා වූ මේ ඒකේ බේර ගන්න ගහකොළ කොළපොතු ගැන මේ සඳහනක් තියෙනවා
සර්ප විෂ වෙදපොතේ මම ඒක කෙටියෙන් ඉදිරිපත් කරන එකේ ගොඩා බොහෝ පිරිසත් බොහෝ කොටස් ප්‍රමාණයක් තියෙනවා සස්සඳ ඉරමුසු රණවරාදගෙන පතු කරඹ මුඩු මහනද ගනිමින එලවරාද නික පසුරුද අත්තන කරපින්චා දෙහි ඉරිවේරියගෙන දැන් අපි ඉරිවේරිය පෙන්වමු බොහෝ ඒවා මෙතන පෙන්නපු ඒවා තියෙන්නේ දියමෙනේරි ගනිමින් කළු හබරල වෙලා රත් තම්පල ගොඩ මානෙල හෙල රත් නිවිතිද කිඹුල් වැන්න වැල ගොන් කැකිරිය උක් දඬු දිය හබරල ඒ වගේ මේ ගන්න දේවල් මේ දේවලින් තමයි අර දුටුගැමු රජතුමාගේ නාග විෂ දෙපාරක්ම කපුරුණාද වෙසදුර වෙද ඇදුරන් ගොඩ ගත්තේ ඉතින් ඒ වගේම මෙහි තව කොටසක් තියෙනවා අපි වෙද මහත්තයෝ ඔබතුමා මේ ගැන දන්නව ඇති මේ ඇත්තනම් මේ ගැන සොයන්න සොයන්න මේ ගැන පොත්පත් බලන්න බලන්න මේ වෙද කම අපේ ඇත්තන්ගේ මෙතුමාලගෙන් මේ අපේ වෙද ඇදුරන්ගෙන් දැනගන්න දැනගන්න අපිට දැනෙන පුදුම සතුටක් පුදුම සුවයක් මේ ගස්කොලන් අතර මේ ගැවසෙන්න ගැවසෙන්න ඒ සුවය විඳින්නේ ඒ ඒ සුවය ඒ මේක ඇත්තට මහා පින්කමක් ඒ බුදුරජාණන් වනරෝපණ සූත්‍රයේ කියවල බලන බුදුරජාණන් වහන්සේ කොහොමද අර දේවතා සංයුක්තේ වනරෝපණ සූත්‍රයේ දේවතාවෙක්ට දිවා රෑ පින් වැඩෙන දේවල් මොනවද කියලා පැහැදිලි කරලා තිනවා මේ තමයි දිවා රෑ පින් දෙන කෙනෙක්ගේ ජීවිතය රැක ගන්න දෙක ඉතින් ඒක නිසා මම මේ මේ තව ක්‍රමයක් තියෙනවා අපේ වෙදතුරන් දැනගෙන ඉඳලා තියෙනවා දැන් අපි කියමු සර්පිය දෂ්ට කරලා ආවට පස්සේ අසංක මහත්තයා ඔහුට ලබා දෙනවා යම් ශාග කොටස උන් ළඟ තියාගන්න වෙද මහත්තය ළඟ තියෙනවා නැත්නම් ටග්ගල ඒ ටික අරගෙන මේ දිවේ හරිය ඌට හපන්න හරි දෙනවා ඒ හපන්න හරි දීලා මොකද සර්පයා කියලා හඳුනා ගන්නවා දැන් ඔබතුමා බලන්න මේක කරඳ මේ පොතු එක්කර ගන්නේ ඔලින්ද කොලත් සහ මුරුවට ගන්නේ එකට කොටා ඕ හට දීපන්නේ පැණි රස නම් නයි විෂ කියන්නේ පැණි රස නම් නයි විෂ මේ ගන්න ඕන ටික කරඳ මේ පොතු එක්කර ගන්නේ ඔලින්ද කොලත් සහ මුරුවට ගන්නේ එකට කොටා ඕ හට දෙන්නේ එතකොට තිත්ත රස තෙලිසා දැනගන්නේ තිත්ත රස නම් තෙලිසා කුණු රස නම් කර වෙලා කියන්නේ ඇඹුල රස රසය පොළඟා කියන්නේ කහට රසය කුණු මීයකු වන්නේ දිවි රස දිවි මකුළුවා බොලන්නේ කර රස නම් සික නයි සික නලයි කියන්නේ කටදා නම් ගෙමැඩියා කියන්නේ කැසුම් තියේ මම් මිනිලු බොලන්නේ ඒ කියන්නේ ඒ දවස්වල වෙද මහත්තුරුන්ගේ ඒ සර්ප විෂ මහත්තුරුන්ගේ ගෙදර මේ මේ ඖෂධ ටික මේ වීදුරුවක දාලා වීදුරු බෝතලයක දාලා කට වහලා හොඳට හුලං වදින්න නැති වෙන්න තියාගෙන ඉඳලා තියෙනවා. හැබැයි වැඩිපුර ප්‍රයෝජනෙට ගන්න පුළුවන් ටක් ගාලා සාර්ථක වෙන්නේ ඉවිලි අරගෙන අර රෝගියාගේ දිවේ ගන්න. ඒ ඇඟේ තියෙන විසත් එක්ක අර කලවම් වුණාම හැදෙන සංයෝගයේ මොකද රසයත් එක්ක තීරණය කරනවා. තීරණය කරනවා මේ කහට රස, තිත්ත රසද, මේක කුණු රසද, පැණි රසද අනුව කියනවා. පැණි රස නම් නෑ කියලා. ඉතින් මෙවැනි අසිරිමත් වෙදකමක් තමයි මේ වැලලිලා යන මේ වැලලිලා යන මේ ඔබතුමාලගේ මේ පාටය තුළ වැලලී ගිය හෙළ ශිෂ්ටාචාරය උරුමය තමයි අපි මේ පහදන්න දැන් ප්‍රේක්ෂකාගාරයත් බොහෝ දේ දැනුවත් මේ එන විද්වතුනුත් බොහෝ තොරතුරු අරගෙන ඉන්නේ ඔබ වෙනුවෙන් අපි යනත් පුංචි විරාමයකට අපේ පරපුරේ මේ උරුමයේ සත්‍ය කතාව රාවණ වැඩසටහනත් එක්ක ඔබ බ්‍රහස්පතින්දා රාත්‍රිය නිින්දට යන්න පෙර දැන් නිදිමත කෙමෙන් කෙමෙන් ළඟා වෙන මොහොත ඉතින් ඉතා ඉක්ම අපි සූදානම් වෙනවා අවසන් වටේ කටයුතු ආරම්භ කරන්න අංගම්පොර ආචාර්ය අපේ ඇස් වෙද මහත්මයා හැම නැත්තම් කටුවන රම්මලේ වෙද මහත්මයා දැන් සමහරු කියනවා කුප්පමේනියාවල වටිනාකම කියලා දුන්න වෙද මහත්මයා කියලා අපේ රංජිත් එස් මාරප්පුලි වෛද්‍යාචාර්යතුමාට ඉතාම පුංචි වෙලාවක් ඉදිරියලා තියෙන්නේ ඒ වෙලාව ලබා දෙනවා ඒ වෙලාවත් මං හොරකම් කරන්නේ නැතු හොඳයි මම හැමදාම කියන කතාවක් තමයි ඇත්තටම මේ වැඩසටහනෙන් දාලා යන්න දුකයි ලෝභකමක් ඇති වෙනවා ඊළඟ දවසේ එනකන් එන්නේ කවද්ද කියලා මම ගිය සැරේ කිව්වා අපි ඇත්තටම මම හිතනවා මෙතුමාගේ ක්‍රියාපටි පාටිය වැඩ පිළිවෙල මම අපේ තිලස්සර ගැන කතා කරේ අපි ගොඩක් සමීපවාසය කර අවුරුදු ගානක් 10ක වගේ නะ ඉතින් ඇත්තටම නිර්ලෝභීව මිනිස්සුගේ මම කිව්වේ මූණ දිහා බැලුවාම ඇස් දිහා බැලුවාම එයාගේ අවංකත්වය එයාව කවුද එයා කොහේ යනවද නැද්ද කියන එක යන ගමන ගැන කියන්න පුළුවන්
ඉතින් මම ගොඩක් වෙලාවට මෙතුමා මෙන්න මේ මේ හිංගරත්තර ගහගෙන කිව්වන් දේ ගැන සරුපවිෂේට දිවියම ඔස්සියා මම ඔක පෞගේසරේ කිව්වා ආරන්තියා දෙවගේ පොඩි කළු අයියා හොඳින් කොටා තම්බල වතුරෙන් දොයියා මෙදුම් මුනේ පවරා වෙල මින් දෙයියෝ සපුම් විසේ නසනා මුගටින් කයියා කයිවාරුවක් නැහැ මුගටිය බෙල්ල කඩනවා සරුපයගේ ඒහා සමානයි ආරන්තියා දෙවගේ අරංකායි හිංගරත්තලයි මේක තමයි බඳින්න තියන්නේ බොන්න තියන්නේ දිව අනිත් එක මේ අපි කොවිඩ් ගැන කතා කරනකොට මේ ඖෂධේ පිටරටට ගින්න මේකේ අඩංගු දේවල් හොයලා ඒ වුණ පෙත්තේ ලංකාවට ඇවිල්ලි ඉවරයි ඒ කවුරු කරක් කමන්නේ ලෙඩෙක් වෙනුවෙන් ලෝකේ කවුරු හරිගෙන ඖෂධයක් නිෂ්පාදනය කරලා දෙනවනම් ආයුෂ කෙටුණක් කමන්නේ එයාගේ ජීවත් වීමේ ආශාව ඇති කර දෙනවනම් ඒක පිනක් අපට නිසා අපි මේක නිර්ලෝභීව ඉදිරිපත් කරනවා මේ ගහ නැතුව පෙනහල්ලා හදන්න පුළුවන් කියලා මම විශ්වාස කරන්නේ නැහැ මේක මෙතුමා මේ පෙන්නපු හිංගරත්තල හිංගරත්තල වෙද කවි සිය ගානක තියෙනවා පෙනහල්ලා හදන බෙහෙත වශයෙන් හිංගරත්තල මේක දාලා හදන්න ඕන කියන එක ඊට අමතරව මෙතුමා පෙන්වුව හිඟුරු පියලිය නැත්තම් ඒත් පෙනහල්ලට වැට දෙන්න බෑ මම ඔබතුමාට ගේනවා කියලා දැනගෙන හිටියෙත් නෑ මේ හිඟුරු පියලිය සාකේ මේකේ අල සහ හිංගරත්තල හදන්න උත්සාහ කරන්න එපා එන්න මම දෙන්න අට්ටෝරුව කවියෙන්ම කියන්නම් එතකොට මේ ඉඟුරු පියලිය හීන් අරත්තල වලින් තමයි පෙනහල හදන්න පුළුවන් ඒකට තවත් වැටෙනවා ඔය කියන වදක. එතකොට අටක් එකට හිඳලා බොන්න ඕන විනිමල්කට ටික කුඩු වශයෙන් ගිල්ලට ඒක ඒ ගුණේ ලැබෙන්නේත් නැහැ ඒවට අහු වෙන්නත් නැහැ. එතකොට යම්කිසි කසායක් කියලා කියන්නේ කලන් 12ක් වර්ගයක් හෝ දෙවර්ගයක් තුන්වර්ගයක් ගන්නකොට ඒක කලන් කීයද කියලා වැටෙනවා ධර්මවේද මහතුරු. ඒ කලන් 12 කාල් 8ක් වතුර දාලා එකකට හිඳෙන මණ්ඩි ටිකේ නම තමයි කසාය කියන්නේ. ඒක කටට දාලා හපල ගාවයි කියලා ඒ ගුණේ ගන්නත් බෑ. ඒ නිසා විශේෂයෙන් මතක් කරන්න ඕන පෙනහල්ල හදන විශේෂම බෙහෙතක් තමයි දිලිත් මහත්ම ඔබතුමාට ගෙනල්ලා තියෙන්නේ. මේක වත්තේ පාවිච්චි කරන බුලත් විල කන්න විතරක් නෙමෙයි විශේෂයෙන්ම පෙනහල්ල හදන විශේෂම බෙහෙතක් වශයෙන් මේක පාවිච්චි කරන්න පුළුවන්. මම යන්නට කලින් අවසන් වෙන්න කලින් ඔබට ගිය සති ඔබට මම කතා කරා මෙන්න මේ වගේ කල්කයක් පිළිබඳව. මේක ප්‍රාණඝාතක ශ්වාස රෝගේ නසන්න පුළුවන් කල්කයක්. මම මේ කල්කයෙන් හුස්ම ගන්න බැරුව මරණාසන්න වෙලා රෝහල් වල බට දාගෙන ඉන්න අයගේ මම ඒක උදෑවිල්ලත් රෙකෝඩින් එකක් බාලසිරි මහත්තයා පෙන්නුවා. එයාට හුස්ම ගන්න පුළුවන්ලු අතවනනලු යන අය පේනවලු මේ වගේ දැන් එයාට හොඳ වෙලා කියලා මේ වගේ දේවල් අපි ළඟ තියෙනවා. මොකද මම කිව්වේ අපි සමාගම් මැදුරු රටේ රෙජිස්ට්‍රේ ව්‍යාපන්ති ආයතනය අපිට වෙදකම දෙන්න බැරි නම් අපි මේක ඉදගෙන වෙදකම කරන්න සමාගමක් වශයෙන් ඇවිල්ලා අපේ සමාගමෙන් මේ ඖෂධ ගෙනෙහිලා මේක ඕන නම් මට බඩු ටික මං ගියද කියන්න දෙනවා මේක ඕන විදියක හදලා දෙන්න. මේකට විශාල වශයෙන් කහකුඩු අන්තර්ගත වෙනවා. මේකට අධික මිලක් යනවා. ඒ නිසා ඔබට මේ වගේ දේවල් අපි ළඟ තියෙනවා. ඇස්කනාබෙට කියන්නේ කොවිඩ් වලින් මිනිස්සු ඔය වයසට ගිහිල්ලා යම් යම් ප්‍රශ්න තියෙන අය කීප දෙනෙක් මිය යන පුළුවන් අපේ අසංග මහත්මයා. අනිත් අය අපිට දිවි ගලව ගන්න පුළුවන්. මම විශ්වාස කරනවා. ඒකට අමතරව අපි මේ ප්‍රතිසත්ත්වීකරණ කියන ඖෂධය දැන් මේකේ බලන්න මේකේ මේ පැකට් එක මේක වරිගට කතා කරන්න අවශ්‍ය නැහැ. මේකේ බටහිර වෛද්‍යවරුත් අද බෙහෙත් වර්ග හදලා වදකහ ගැන ලොකු කතාවක් කියනවානේ. මේ වට්ටෝරුවේ වදකහ ඇතුළු වර්ග 20 ගණක් විතර අන්තර්ගත කරලා මේක සඳහන් කරනවා. එතකොට මේ බෙහෙත් පැකට් එකේ බර ගත්තාම මේක මාසෙකට විතර රුපියල් 150 200 300 දුන්නා මුළු පවුලකට බොන්න පුළුවන්. ඉතින් අපි කියන්නේ මේ ඖෂධ දේශීය වෙද මහතුළු ළඟ ඕන තරම් තියෙනවා. මේ වගේ ඖෂධ මම විතරක් නෙවෙයි රටේ ඕන තරම් ඉන්නේ. මේ අරගෙන ගිහිල්ලා අපේ මම ගියේ වැඩිනායකතුමාගේ අර කතාවට ගියෙත් ඒත් එහෙ ගිහිල්ලා අපි මේක බෙදුවා. අපේ අසංග මහත්මයා කියන්න දුකයි එහෙ ඉන්නවා මේ මම නම කියන්න හොඳ නැහැ නේ ඒක හරි නැහැ නේ. මම අවසානට අපි ගියපු අඩමුට්ටු බෙදලා පොත් ටිකක් එහෙම දීලා එනකොට මම අවසානට මම ඔබතුමාලට කොහොමද ජීවත් වෙන්නේ කියලා. මේ පත්තු වොන්න රාවණාපහන ශක්තියයි බුලත් පිට කන්න විදියක් නැහැ කියලා මට කිව්වේ. ඒ වැඩි කණ්ඩායමේ හිටපු රැවුල තියෙන බඩ තියෙන කතා කරපු ආදරණීය අපේ සහෝදරයෝ අපේ ඥාතියෝ අපිට කතා කරේ දිලිත් මහත්මයා එන්නේ යන්න සත්‍යයි මේ ඇත්ත කියන්නේ අපට මේ බුලත් විඩකන්න විදියක් නැහැ කියලා අවසාන කියවනක් කිව්වා. මට ඒ වෙලාවේ එයාට දීලා ඉන්න මගේ තාක්කෙ මුකුත් තිබ්බේ නැහැ. ඇත්ත කතාව. ඒ නිසා අපි දුක් වුණා ගෙදර ඉල මං ගෙදර අපේ වැඩවලේ අපේ ආයතනයේ ඔක්කොම කතා කරා. ඊට පස්සේ අපිත් එක්ක ගියා මේ වැඩි ගම්මානෙට මේ පත්‍ර වාර්තාකාරණියක් මම නම කියන්න අවශ්‍ය නැහැ. එතුමිය එයාලට නලිනිලක් නැතුව දුක් විඳිනවා. ලක්ෂ 2 3ක් යනකොට නලිනිලක් ගහගන්න කුඹුර කරන්න විදියක් නැහැ කියලා. වැඩි නායකතුමාට එයා පොරොන්දු වුණා මං එක නලිනිලක් ගහලා දෙන්නම්. එක දෙයක් ගහලා දෙන්නම් කියලා. ඉතින් මේවත් මම මේ වෙලාවේ සිහිපත් කරන්න ඕන ඔබතුමාටත් අපේ කාර්යපරිමසයටත්
බාලසූරි මහත්තයා බුදුබවත් වෙන්න අපට අපේ ජාත්‍යන්තර පාරම්පරික වෛද්‍ය සභාවේ ඉන්නවා ඇමරිකාව එංගලන්ත ජපානය වගේ ස්විස්රලන්තේ ස්වීඩනේ බොහෝ ගොඩක් පිරිසක් ඒ ස්වීඩනේ ඉන්න අපේ වෛද්‍ය නෝන කෙනෙක් සහ වෛද්‍ය වෘත්තිය කරන රෝහල් තියෙන ඒ රටේ අයට දේශීය වෛද්‍යවරු ඒ අය අපට මේ අර අස්වද්දන්න කුමුරු අස්වද්දන්න යන සියලුම මුදල් ඒ දේශීය සහල් වගාවට අවශ්‍ය සියලුම මුදල් යන වියදමත් දෙන්න යාලා පොරොන්දුලා ඉන්න ලක්ෂ දෙකක මුදලක් මේ සතියේ දෙනවා කිව්වා මුලින් ආරම්භ කරන්න ඒ නිසා මේක අපි පවත්වගෙන යන්නේ අපේ දේශීය සහල් මිනිසුන්ට වසවිස නැතුව වතුර අඩු උනත් මඩ කරන්නේ නැතුව පොහොර ගහන්න නැතුව මේවා ලබා දෙනවා මම තව විනාඩියක් විතර ගන්න පොඩි කාලයක් ඖෂධ ගැන ගොඩක් ඖෂධ ඕන කියලා ගොඩක් අය දුරගතනේ කතා කරමු නිසා මගේ ළඟට ඇවිල්ලා ප්‍රතිකාර ගන්න බැරි නිසා මේ කාලේ මම තව ඖෂධ කීපයක් දෙනවා ගොඩක් ආයතන තියෙන පතුල් පැලෙන රෝගය ඉතින් මේ රත් වාතය ඇදලා යටිපතුල් අතුල්පතුල් පැලෙන රෝගය කියලා මේකට කියනවා මේකෙදී අපි පලස්තරයක් දාලා මේක මේ ඉවත් කරගත්තොත් සමහරක් වෙලාවට පස්සේදී ලොකු ගැටලුවක් එන්න පුළුවන් එතකොට මේක කල යුත්තේ පළමු අපි කසාය පාවිච්චි කරන්න ඕනේ කසාය මම වට්ටෝරුව දෙන්න එතකොට අපට සියඹලා නැටි කලන් 12ක් සියඹලා කොළය ඒක මට මේ වෙලාවේ පෙන්වන්න බෑ මම උදාහරණයක් වශයෙන් මේ වගේ කොළයක් ගන්න දැන් මේ කොළේ ගත්තාම අපි මේ සියඹලා කොළ ටික ගත්තොත් මේක තියෙනවා නාරටියක් මෙන්න මේ නාරටි මේ සියඹලා කොළේ මේක සියඹලා නෙවෙයි මේ වගේ සියඹලා අත් ගත්තාම මේ වගේ නාරටියක් තියෙනවා ඒ ටිකෙන් කොළ ටික සූරලා දාන්න ඕන කොළසු සූරුවාම මේකේ නැටි ටිකක් එන මේ නැටි කලන් 12ක් ගන්න ඕන මේ වට්ටෝරුවට අවුරුදු 16න් එහා ළමයින්ට කුඩා දරුවන්ට මේක අවශ්‍ය නැහැ. එයාට අල්ප වශයෙන් විද මහත්යෙන් අහලා දෙන්න. එතකොට වැඩි තරුණ කෙනෙකුට සියඹලා නැටි කලන් 12යි අරුණු කලන් 4යි. දාලා අතුරු කාල 8ක් එකට හින්දවලා කොටස් දෙකට බෙදලා උදේට හවහට මේක පාවිච්චි කිරීම තුළින් දවසක් පළවෙනි දවසේ බඩ විරේක වෙයි දෙවෙනි දවසේ විරේක වෙයි ඒ විරේක නවත්තන්න උත්සාහ කරන්න එපා. එහෙමම දින 14ක් දක්වා නොකඩවා මේක පාවිච්චි කරන්න. තවත් වේදනාවක් දැනුනොත් නැවත ඒකෙන් පෑස්සෙන්නේ නැහැ. කැක්කුම් දැවිලි අතුල්පතුල් හිලේක ඔක්කොම හිමිලා යනවා. තවදුරටත් කැක්කුම් ගතිය තියෙනවා නම් තව දින 11ක් විතර දීර්ඝ කරන්න. ඉතලට මේක බොන්න. දීලා ශරීර සුද්ධ වුණාට පස්සේ විෂ ගිහිල්ලා උෂ්ණ යදු වෙලා සුද්ධ වුණාට පස්සේ අපට පුළුවන් මේකට ප්ලාස්ටරයක් දාලා මේ ඉරිගියපුවා පැලිච්චියවා පුපුරපුවා හදා ගන්න. එතකොට කකුල් පැලන ලෙඩට කරවිල කොළ දෙහිඹුලෙන් අබරා ගන්නේය. ගොටු කොළ තලතලෙන් මලවා බඳින්නේය. මදුරු තලා කොළ අපි ගිය සැරේ පෙන්වෝ හි මදුරු තලා තුලිසි කොළ කියලා අපි කියනවා. ඒක ගම් මට්ටමේ අර කුඹුරු වල වැවෙන එකක් මේක පාවිච්චි කරන්න පුළුවන්. මදුරු තලා කොළ අමුකහ කොටා මලවා බඳින්නේය. බඳිනවා කියන්නේ අපි රෙදි කෑල්ලකට මේක තවරලා හොඳට ගන්නට තියලා ඒ ස්ථානයේ තියලා බඳලා රැයට දිවුවාම උදේ ලියා හරින්න ඕන. ඕනම ඖෂධයක් ගොඩක් වෙලාවට කරනකොට උදේ ලියා හැරලා ආයි පැය දෙකක් අමාරක් ගිහින් තමයි ඊළඟ ඖෂධයට අපි යන්න ඕනේ. ඒක වියලෙන්න පොඩ්ඩක් ඉඩ තියන්න ඕන. එක පිට බැඳගෙන යනකොට ඒ ස්ථානේ තැම්බෙන්න ඒ වගේ තත් වෙන්න පුළුවන්. ලුණු විල තලතලෙන් මලවා බඳින්නේය. ගොරකා මැලියන් ආලේප කරන්නේය. තල කබලෙන් බැද එළඟි තෙලෙන් අඹරා ගාන්නේය. නිදි උලුක්කුවට කියන්නේ අපි ගොඩක් වෙලාවට මේක අර අංගම් සටන් කරනකොට සමහර අයගේ අපි අර බෙල්ල ගස්සනවා කියලා කරනවා යංගිස් තැනකට නලා. එතකොට බෙල්ල ඒ පැත්තට හැරුවම එහෙම තමයි ජීවිත කාලෙම ඉන්න වෙන්නේ. ඊට පස්සේ අනිත් නිලයට තියලා ඇල්ලුවට පස්සේ ඒකට අක් ගාලා හරියනවා. ඒකට ගැටයක් දාලා පිටිපස්සෙන් ගැටේ දාලා අල්ලලා කරකැවිල්ලක් තියෙන රවුන් තුනක් කරකවලා විනුබ බිම යන්නට පස්සේ අක් ගාලා හරියනවා. ඉතින් එහෙම දෙයක් කරන්න එක කියා දෙන්න බෑ මේ වෙලාවේ. නිසා අපි ඒකට ප්‍රතිකාරයක් වශයෙන් කරනකොට ඒක අපේ මත ගොඩක් වෙලාවට කාටවත් සිද්ධ වෙන දෙයක්. හදිසි වැඩක ගමනක් යනවා. මොකද ගිහිල්ලා මෙහෙමයි ඉන්න වෙන්නේ. කෙලින් කරන්න අමාරුයි. මීතෙල් පිරිසුදු මීතෙල් බෙල්ල ගාලා මීතෙල් කියන්නේ බෙහෙත් සාපුවේ තියෙන අර අඩියේ මණ්ඩි හැදෙන මීතෙල් නෙවෙයි. එළඟි තෙල් වගේ යට බැලුවා. එහෙම නෙවෙයි පිරිසුදු මීතෙල් පොල් තෙල් වගේ හොඳ සුවඳක් තියෙන මී යට වලින් හදන මීතෙල් තියෙනවා. මීතෙල් බෙල්ලේ ගා උණුබත් පොට්ටණියෙන් තවන්න ඕන. උණුබත් පොට්ටණිය හදන හැටි ගැමි කවුරුත් අපි දන්නවා. තවන්නේ වැලි කබලේ බැඳගෙන වැලි ටික හොඳට කබලේ රවුම් පාඩ වෙන බැඳලා ඒක විනාකිරියකට දාලා ඒක යස්නේ තියෙද්දී අපිව පොට්ටණියක් බැඳලා ඒක මද රස්නේ තියෙද්දී මේ බෙල්ල ප්‍රදේශය තැවීම තුලින් ඒ සහනය ඉති වෙන්නේ. ඒ වගේම මාස් සුද්ධය ඔසප් වේදනාව කාන්තාවන් ගණනාවකට 100ට
සියම්ම කියන්නේ 180කට තියෙන රෝගයක් මේ මාස් සුද්ධදී වේදනාවක් ඇතිවීම දරා ගන්න බැරි වේදනාවක් ඇති වෙලා මේකට ප්‍රතිකාර ගන්න ගොඩක් අය එනවා ඒ මේකෙදී ඔබට පුළුවන් සස්සඳ මුල් දෙහි ඇඹුලෙන් අඹරා මිරිකාගත් ජුස මේසැදි එක බැගින් දින 7ක් බීමට දෙන්නේය තල සතකොප්ප සතකොප්ප ඖෂධයක් පත්තු වලට ගන්නවා කෑමට බීමට ගන්න හැබැයි අපි කියන දින ගණන් එහා යන්න බෑ දරුපල නැති අයටත් පාවිච්චි කරන්න දරුපල නැති වෙන්න පාවිච්චි කරන්න පුළුවන් ඒ නිසා සතකොප්ප සාමාන්‍ය වෛද්‍යවරයෙකු උපදෙස් මත වැඩිපුර පාවිච්චි කරන පාවිච්චි කරන්න ඕන තල සතකොප්ප තැඹූ වතුර දින 7ක් බීමට දෙන්නේය අරලු සුදුළුණු උළුහාල් සතකොප්ප කලන් තුන බැගින්ගෙන වතුර කෝප්ප 8කට සිඳුවා කෝප්ප භාගයේ බැගින් කෝප්පයේ එම කෝප්පය සමා වෙන්න එම කෝප්පය සවසට කෑමට පෙර දින 7ක් බීමට දෙන්නේය මෙන්න මේ විදියට ඔබට මේ මේ වගේ රෝග වලින් නිදහස් වෙන්න පුළුවන් ඉතින් මම මේ වටෙන් සමු ගන්නට කලින් විශේෂයෙන්ම මම සිහිපත් කරනවා මේ මිනිසුන්ගේ දිවි ගලව ගන්න කෙලවරක් නැති මේ සංසාරික ගමනේ මම ඉදත් හැමදාම මම වාඩුණා කතා කරන්නේ සබ්බම් පහය ගමනියන් කියලා සියල්ලම හැරදා යා යුතුයි මේ නතර වෙලා ඉන්න මේ පුංචි නවාතැන් පොලේදී අපට පිනක් කරගන්න අපට ආරුවේද රෝහල් තිබුණට අපිට පාරම්පරික රෝහල් නැහැ මං ගියසරෙත් මේක කතා කරා ඇත්තටම කරාපිඩියේ රෝහලට අල්ලපුම ඉඩම මට දුන්න වෝට් මිලියන ගාණක් වටින එක මං ගත්තේ නැහැ එතන කරන්න බෑ කියලා ඒකේ කාර් වාහන සද්ද ඇහෙනා වැඩි වලව්වක් එතකොට අපි එතෙන්ට ගියේ නැහැ මං ඒකට පින් දීලා අපි ආවා ඒ වගේ අපි ඉල්ලීමක් කරනවා මේ වෙලාවෙත් ආයුර්වේද වෛද්‍යරුන්ට රෝහල් තියනවා වගේ අපිට ඒ පුටුව දෙන්නේ නැහැ අපිට ඒ දැනුම ඥානය නැහැ කියලා අය හිතාගෙන ඉන්නවා සමහරක් අයට ගමේ තෙල් හැලිය හදන්න පුළුවන් ඒකෙන් ගම මොහොත කරන්න පුළුවන් උලුක්කුවට බෙහෙත් තියනවා ගෙඩියට බෙහෙත් තියනවා මෙන්න මේ අයගේ පාරම්පරික ඥානයත් අරගෙන අපිට දේශීය වෛද්‍යරුන්ට රෝහලක් ස්ථාපිත කරන්න මට ලොකු සීනයක් බලාපොරොත්තුවක් තියෙන අපේ කාර්යප්‍රතිනිධිතුව ඉස්හාපුලා ගුරුතුමා මේක කියන්න එතුමාට මේකට උදව් කරයි කියලා ඒ නිසා මම ඉල්ලීමක් කරනවා ජාත්‍යන්තරයේ ඉන්න අය මේ ගැන කතා කරා අනිවාර්යයෙන් මේක බල අපිට උදව් කරයි කියලා හිතෙනවා අනාගතේ මේ අපි වගේ දේශීය වෛද්‍යරුන්ගේ එකමුතුවෙන් වැඩ කරන්න. එතකොට අර උඩහා ඉන්න ඇස්වැද මහත්තයටත් ඒ රෝහලේ වැඩ කරන්න පුළුවන්. මටත් ඇස්වැද මහත්තයෙක් වශයෙන් ඒක පුළුවන්. අපි හාඳුරන වහන්සේටත් පුළුවන්. මේ වැද මහතු මගේ කල්යාණ මිත්‍රයෝ. කවුරු? නම් කියන්නේ නැහැ. එතකොට අපි කාටත් එකතු වෙලා මේ ආයුර්වේදයෙන් අපි එළියට තල්ලු කරනවනේ. අපිට ඉඩක් දෙන්නේ නැහැනේ. මං ගියසරෙක් කිව්වනේ විභාග ලියන තුන් සැරයක් දාලා පෙන්නන්න එකක් නැහැ. මේ වගේ පරණ ගොඩක් තියෙන ඉස්සෙල්ලා අපේ මහත්මයා ආයුර්වේද විභාග ලියන්න ගියාම එයාලා කිව්වේ මේකේ මේ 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 කෝස් එක ගල්ලා වෛද්‍යවරයෙක් යටතේ ඒකේ ඉගෙනගෙන දෙන්නනේ දැන් ඒ කෝස් එක කරපු අය ඉන්නවා අවුරුදු 3 කළා ඉවර වෙලා දැන් අලුතින් ඇවිල්ලා තියෙනවා මේකේ මේ પરම්පරාව පෙන්නලා තාත්තාරම්මලා මේ પરම්පරාව පෙන්නලා කරන්න ඕන කියලා. ඊනාර ඉගෙනගත්තු අවුරුදුනේ වැඩන්නේ. ඒ වගේ ප්‍රශ්න ගොඩක් දැන් මේ වෙද මහතුරුන්ට තියෙන. ඒක නිසා මම අතිගරු ජනාධිපතිතුමාගෙනුත් විශේෂයෙන්ම අග්‍රාමාත්‍යතුමාගේ ඉල්ල සිටින්නේ මේ ගමේ වෙදකම මේ අපි මේ දීලා යන පරිත්‍යාග කරලා යන නිර්ලෝභීව කතා කරන මේ දේශීය වෙදකම පුස්කොළ පොතේ අඳු පොතේ කවියෙන් සඳහන් කරපු වෙදකම අපිට කරන්න අපිට ඉඩ දෙන්න අවසර දෙන්න අපිටත් දේශීය පාරම්පරික වෛද්‍ය රෝහලක් රජයෙන් කරයි කියලා මම විශ්වාස කරන්නේ නැහැ කොහොමවත් මොකද මගේ වෙදකෙදර මම කිව්වේ දැන් අපි අසංග මහත්මයා වෙදකෙදරට දවසකට මම 800,000ක් ගන්නවනේ සෙල්ලෙඩු එතකොට මේ පාර පටු පාරණ එක හදන්න බෑ එතරම් ඔය මේ අපේ රටේ නායකයන්ගේ හැම අවස්ථාවෙම උදව් කරලා තියෙනවා උදව් කරලා තියෙන නමුත් අපට මේ රුහුණේනේ නායකයෝ ඉන්නේ මේ යන ඔක්කොම YouTube එකේ Facebook බැලුවාම අංගම්පොර වෙදකෙදර කියලා මුල්ලෝරි මොකකටවත් යන්න බෑ ඒතරම් ඕනි වාහනනේ මම කියන්නේ මම අද සියතේ කාර්යපරිමසලටත් ඒ උතුම් බලාපොරොත්තු ඉෂ්ට වෙන්න කියලා ආශිර්වාද කරනවා ඔබතුමාට හැම දිනාටම මේක බලපු යම් කිසි කෙනෙක් ඉන්නවනම් බලපු කෙනෙක් ඉන්නවනම් එක වාහනයක් මාත්‍ය උදේන වාහන ටික හවස බස්සන එක සැරේම. ඒ කියන්නේ පහට වාහනයක් එන්න බෑ ඒ පාරේ. සෙනගෙනම පාලනය කරන විදියක් නැ මේ වාහන ටික යන්න පුළුවන් වෙන්න අපි මේ කරන පින්කමට උදව්වක් වශයෙන් අන්නේ කරවැටි හන්දියේ ඉඳලා කෝංගස් යන හරහා රම්මලේ දක්වා දින මගේ වෙදකෙදර දැන් යන ඒ පාර පුළුවන් නම් කැලයස් එක්ක ආපට් ගහනවා මේ කාලේ පුළුවන් නම් බුදුබවත්වේ ඒ පාර හදලා දෙන්න කියලා මං අවසාන වශයෙන් මෙතේ ඉල්ලා සිටිනවා. ඒ පාරේ මම ගියා ඊටාම අපහසුයි යන්න අපේ විජිත්ලාගේ වල් පාරනේ ඔය කියන්නේ මේ ඉතින් ඒ දන්න මම දන්න සහෝදරයෝ කීප දෙනෙක් ඉන්නේ ඒ පාරෙන් ගියාම ඇත්තටම බෝඩ් ගහලා තියෙනවා හරි ලේසියෙන් හොයාගෙන යන්නත් පුළුවන් ඊටාම අපහසු මාර්ගයක් ඒක හදලා දෙන්න පුළුවන් ඇත්තටම මාහැඟි පින්කමක් වෙනවා අපි ඊට ඉක්මනින් යනවා අපේ
රාවණ ශක්ති ජාතික සංවිධානයේ ලේකම් දුලිප් සංජේ මහත්මයාට යොමු වෙනවා. කාලය හොඳටම ගත වෙලා ගිහිල්ලා තියෙන හින්දා කියන්න දේ බොහෝයි. මේ කත මේ මෙතුමාගේ කතාවත් අහලා මෙතනට ආවට පස්සේ කියන්න දේවල් බොහෝ එනවා, මතකයන්ට එනවා, සාකච්ඡාවට එකතු වෙන්න හිතෙනවා. ඉතින් ඒ නිසා මම කැටියෙන් සටහන් කරගත්තා මම ඉක්මනින් කියන්නම්. එකක් තමයි මෙතුමා කිව්වාගේ වෙනත් රූපවාහිනී නාලිකාවකට පැමිණි ආයුර්වේද වෛද්‍ය සභාවේ නිලදරුවෙක් කිව්වා මේ ඒ කියන්නේ එතන හිටියා අපේ දේශීයත්වයේ ගරු කරන කණ්ඩායමකුත් හිටියා. ඒ ගිය සතියේ පැවැත්තුනේ. ඒ සතියේදී මේ කොරෝනාව සම්බන්ධව සාකච්ඡා කළේ. ඒ වෙලාවේදී එතුමා මේ කියනවා හිමාලයේ පැවති වෙද සමුළුවකට පුලස්ති ඍෂි යනවා ගිහිල්ලා මේ එතනින් ඒ ඉන්දියාවේ දැනුම අරගෙන මෙහෙ ආවා කියලා. මම ඉතා වගකීමෙන් කියන්නේ මේ මට යමෙක්ට අවශ්‍ය නම් මම මෙතන නාලිකාවක් ඔස්සේ තව නාලිකාවක් ගැනීම නෙමෙයි, නාලිකාවේ ප්‍රශ්නයක් නෙමෙයි. ඇත්තටම මේ ඒ රජයේ වෛද්‍ය ඒ කියන්නේ ආයුර්වේද වෛද්‍ය සභාවේ ජ්‍යෙෂ්ඨ පුද්ගලයෙක් කියනවා මෙහේ ඉඳලා පුලස්ති ඍෂි එහෙට ගිහිල්ලා එහෙ අරගෙන අපි එතන හිටියා. අපේ පිනට අපේ මතවාදය දරන පුද්ගලෙක් ඔහු පැහැදිලිව ප්‍රකාශ කරා එහෙම නෙමෙයි වේද මහත්තයා වෛද්‍යතුමා එහෙම නෙමෙයි පුලස් ඍෂි ඒ සභාවට රැස් වුණා. ඒ කියන්නේ අදත් තියෙන වෛද්‍ය මේ සම්මේලන තියෙන ඔය එක්සත් ජාතික සම්මුළුව එහෙම තියෙන්නේ. අපි යනවා. ඒ පුලස් ඍෂි තමයි ඒකේ සභාපතිත්වය දරන්නේ. එතකොට මේ මෙහෙ යන්න පුළුවන් වෛද්‍ය සමුළුවට, අධ්‍යාපන සමුළු ලෝකෙ තියෙන නොයෙකුත් කාර්මික සමුළු මේ ගියා ගිහිල්ලා ඉවිල්ලා සමහරට මෙහෙම වෙන්න පුළුවන්. එයාගේ දැනුමත් අපි ගන්න නැති, එහෙන් දැනුමකුත් ගන්න නැති, අපේ දැනුමත් එහෙට දෙන්නේ නැති. අපේ අපි පුංචි නිසා හැම දෙයක්ම එහෙන්, හැම දෙයක්ම ඉන්දියාවේ. ජ්‍යොතිෂ්‍යත් ඉන්දියාවේ, සටන් කලාවත් ඉන්දියාවේ, ආයුර්වේදෙත් ඉන්දියාවේ, සියල්ල දේ ඉන්දියාවේ. ඒක ඒ දර්ශනයත් ඉන්දියාවේ, ඉන්දියාව තුළ. ඉතින් ඒක පැහැදිලිව කියන්න ඕන මේ මෙතුමාට මේ ඌනපූර්ණයක් වශයෙන්. ඉතින් ඊළඟට මේ දැන් අපි පොඩ්ඩක් මේ ශාකවල සංජය මහත්මයා එක ගහක් මං හිතන්නේ අමතක කියලා දෙන වේද මහත්තයර පෙන්නන්න එක බෙහෙත් ශාකය මේකනේ. ඔව් මේක මම අමාරුවෙන් අර මේ ගලවගෙන ආහඳ කියලා යන්න හිතුණා. මේක මේ කාලේ මොන දෙයක් නිසා මෙන්න මේ ශාකය මේක කුඹුරේ දොලවල් අයිනේ හැමතැනම හැදෙනවා. අපි දන්නවා ඇඹුල ගේනවා කියලා කුඹුරට යනකොට මේ අලකොළ මාළුව ගේනවා කියලා. මම මේ කෙටියෙන් ගියා, මම මේකුත් කියන්නේ මේක කාලේ ගන්නෙ නැහැ ඔබතුමාගේ වෙලාව හන්ද. අලකොළ මාළුව කුඹුරට ගෙනිච්ච මොකද කියලා මම නිකන් ඉඟියක් දෙන්නම්. මේ අලකොළ මාළුව කුඹුර කොටන ගොවියා එදා දවසේ මේ අලකොළ මාළුව බඩට ගියාට පස්සේ කුඹුරට ගියපු බොර, කුඹුරෙන් ගියපු නහයෙන් කටින් ඇතුළු වෙච්ච බොර මඩ මේ සියල්ලම දෝවණය වෙලා මේ බලන්න අසංග මහත්මයා මේකේ තියෙන රහස. මේ අලකොළ අපි ගණන් ගත්තේ නැතුවාට මේක පයින් ගහගෙන බල්ලු මුත්‍රා කරාට මේක අලකොළ මාළුව කියලා ඇඹුල ගෙනියනවා කියලා මේ කරගෙන ගිහිල්ලා කරේ. මේකෙන් කෙරෙන්නේ අසංග මහත්මයා කුඹුරට ගිහිලා කුඹුර කොටනකොට හානකොට ළමයි ටිකත් ගිහිලා අප්පච්චිත් එක්ක අමුඩ ගාගෙන පිලුම් ගහනකොට ඒ බඩට ගියපු බොර මඩ සියල්ලම මේ අලකොළ මාළුවෙන් ඒ සියල්ලම විනාශ වෙලා යනවා. මේ අලකොළ මාළුව හදන්නේ මේක මෙන්න මේ විදිහට දරන්න ගහලා මේක මෙහෙම දරන්න ගහන්න ඕනේ. ඒක ක්‍රමයක්. මේ විදියට මේක දරන්න ගහන්න ඕනේ. මේක මගේ අක්ක මට කියලා දුන්නේ. මේ විදියට මේකොළ දරන්න ගහලා මේ විදියට දරන්න ගහන්න ඕන. මේක දරන්න ගහලා අපි ඉස්සෙල්ලාම පොලොස් හදන විදියට ඒ තුන පහ ටික හදලා අරගෙන පිළිවෙලකට මේ ටිකත් ඒකට දාලා තැම්පත් කරලා ඉස්සෙල්ලාම චූඩි තෙල් කන්න හොඳ නැහැ. නමුත් පොඩි තෙම්පරාදුවකට ගිහිල්ලා ඕන නම් සුදු ලුණුම දාලා ඊපස්සේ මේ ටිකත් තැම්පත් කරලා අර පොලොස් හදන විදියට දාලා වරින් වර මේ හැන්දෙන් මේක තලමින් හැමිහිට හැදි ගන්න ඕන. ගානකොට මේක ටිකෙන් ටික ලිහිලා දිය වෙලා වලලු වශයෙන්ත් ඉතුරු වෙනවා. මේක හිතාගන්න බැරි දරාගන්න මේක තවක් ක්‍රම වලට හදනවා. එහෙමත් හදන් ගන්න මේක දා කෙටියෙන් කතා කරේ අපේ ඉතිහාසයේ හෙළයා අපි කරන කටයුත්තට අනුව ඒ කටයුත්තේදී ඇඟට යන විස වාස මඩ සියල්ලම ඉවර කරගෙනයි අත සෝදගෙන ඒ හිත පිරිසුදු කරගෙන සියල්ලම ඉවර කරගෙන තමයි ගෙදරට එන්නේ. ඒ නිසා තමයි මේ කොට අද කියන්න හිතන්නේ. හොඳයි මම හිතනවා හරි වටිනවා කියලා. ඉතාලම රසවත්.
මෙතුමන් මේ මහරාවණයන්ගේ වන්දනාවක් ඒ වගේම
අපි පහනක් දැල්වලා ඒ කොහොමද මේ වැඩ කටයුතු කරන්න කියලා එතුමා පැහැදිලි කිරීමක් කරා අපි ප්‍රියන්ත කාර්යය පෙරුම් මහතාගේ ඉල්ලීමනු අපි දන්නවා මේ අවුරුද්දෙත් දැන් අද මේ මම හිතන්නේ මේ දැන් මේ වෙනකොට සිකුරාද වෙන්න පුළුවන් අපි බ්‍රහස්පතින්ද තමයි අපි රාවණ රාත්‍රිය 19ට පටන් ගන්නේ ඔක්තෝබර් 15 වෙනිදා ඉන්දියානුවන් දුසේරා පැවැත්වීමට නියමිතයි වුන් දැන් ඒ දින නියම කරලා තියෙනවා එතකොට අපිට පුළුවන් අපි බ්‍රහස්පතින්ද හම්බෙනවා විශේෂ මහ රාවණ පූජාවක් විශේෂ මහ රාවණ පහනක් දැල්වන්න ඒ අපිට අපි කවදාකවත් අපේ වෙන මේ රාමගෝ හනුමගේ ප්‍රතිමා පුච්චන జాතියක් නෙමේ ඊට වඩා සීලාචාර ආධ්‍යාත්මයෙන් බැඳුණු జాතියක් ඒක නිසා අපිට එදාට සුවිශේෂී පහනක් දැල්වමු මේ ගැන අපි කතා කරමු තනිකර ඖෂධ වලින් විතරක් අපි පහන හදමු ඒ කුටිය හදමු ඔසු බල ගන්වමු නැවත මේ ඖෂධ අවශ්‍ය නිසා ඉතින් ඒක නිසා ඔක්තෝබර් 15 ඉන්දියානුවන් මහ රාවණයන්ව දවනවා එතකොට අපි බ්‍රහස්පතින්දා මේ සියත නාලිකාවේ අපේ රාවණ වැඩසටහන පටන් ගන්න ඉස්සෙල්ලා අපි පහනක් දැල්වලා සියලු දෙනාම අපේ විශ්වයේ ඒ මහරාවණයන් ඒ රාවණ වංශය කිසිවෙකුට විනාශ කරන්න බෑ ඒ ශක්තිය අපි ආධ්‍යාත්මිකව පෙන්නමු මම මහරාවණයන්ට වඳින ගාතාවක් මට දුන්නා අපේ මීට වසර 13කට විතර ඉස්සර අපේ පානදුරේ අරියඥාන හාමුදුරුවෝ ඉතින් මෙතුමා පහන පත්තු කරන විදිය කියලා දුන්නා මම ඒ මහරාවණයන්ට වඳින ගාතාවක් සහ මේ වෙලාවේදී මග මා මිත්‍ර පුල්ලස්ති කියලා මගේ මිතුරෙක් ඉන්නවා එතුමා ඉතාම දක්ෂයි සෙත් කවි ලියන්න එතුමාගේ ආශිර්වාදාත්මක කවියකින් මේ රටට සෙත් පතලා මේ මොහොතේ ලියපු ආශිර්වාද කවියකින් සහ මහරාවණ වන්දනාවකින් මා මේ වැඩසටහන ඔයකට ඔබතුමාට ඉතාම හොඳින් ගයන්න පුළුවන් ඔබතුමාගේ පියා සංගීතයේ සම්බන්ධ විශිෂ්ටයෙක් ඒ නිසා ඒ ආශිර්වාදය මුළු රටටම ලැබේවා කියන ප්‍රාර්ථනාවෙන් අපි සූදානම් මේ ओम त्रैलोक सिद्धिम सिद्धि बलवरम ओम ब्रह्म विष्णु महेश्वर सिद्धिम सिद्धि बलवरम ओम स्वस्तिक सिद्धिम सिद्धि बलवरम ओम लंकेश्वर पुत्र रावणाबल सिद्धिम सिद्धि बलवरम ओम रावण सभव सिद्धिम सिद्धि बलवरम ओम प्राण जीव धातु आत्मज्ञान देव शक्ति शक्ति बलवरम ओम सूर्य शक्ति चंद्र शक्ति शक्ति बलवरम ओम नवग्रह बल शक्ति शक्ति बलवरम ओम सर्व बल शक्ति शक्ति बलवरम ओम विश्व शक्ति शक्ति बलवरम रावणाने नमो जय हे सकल पिरिपत हर हरन सर्व जन हे वशीकृत हे देश लंका जय दरन राज नामन नाम देशन देश राजन बल करन नाम राजन राज जातन योग राजन जय वरन मद्द मंडल चक्र बंदन नमो श्री हेल मंगलम बुद्ध शक्ति जन्म देहि सर्व श्री शुभ साधनम नमो नम सूर्याभिमा जननी सुंदरम विश्व भूमि दोष हरणी सर्व बंधन छेदनम महितन्ने ओम सुविशेष आशीर्वादयक අපේ හදවතට දැනෙනවා මේ ඇඟට දැනෙනවා ඒ ශක්තිය ඒ නිසා අපි අද වැඩසටහන සමුගෙන යන්න කලින් විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ පහුගිය දවසක කතා කරනවා මේ ලුණු සංස්ථාවේ සභාපතිවරයා නීතිඥ නිශාන්ත සඳබරණ මහත්මයා කතා කළා කිනෝ රාවණ වැඩසටහන හරි විශිෂ්ටයි මොකද හම්බන්තොට අපේ ගම්පලාතේ කෙනෙක් මේ වැඩසටහනට එන්නේ අංගම්පොර ආචාර්යතුමා ඇස්විද මහත්මයා කටුවන රම්මලේ වේද මහත්මයා මගේ හොඳ මිත්‍රයෙක් ඒ නිසා මේ වගේ සුවිශේෂ මිනිසුන් ගිරන මේ වැඩසටහන විශිෂ්ටයි කියනවා වෛද්‍යාචාර්ය රංජිත් ස්මාරප්පලිගේ මහත්මයාට නිදුක් නිරෝගී චිර ජීවනයේ යෝධ බල යෝධ ශක්තිය ලැබෙන්න කියලා ආශි බොහෝ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා අපි මේ වැඩසටහනේ ආරම්භයේ සිට අපට විශාල ශක්තියක් ධෛර්යයක් සපයමින් මේ වැඩසටහනේ දිගින් දිගටම අපිත් එක්ක ඉන්න රාවණා ශක්ති ජාතික සංවිධානයේ ලේකම්වරයා විදිහට බොහොම දීර්ඝ කාලයක් තිස්සේ මේ රාවණ ශක්තිය වෙනුවෙන් තමන්ගේ ජීවිතය කැප කරපු තරුණෙක් අද වෙනකොට මේ ඖෂධ පැලෑටි මුළු ලංකාවටම ලබා දෙන්න කටයුතු කරනවා මේක
ව්‍යාපාරික අරමුණක නිමේ සියල්ල කරන්නේ සත්භාවයෙන් ඒ නිසා දුලිප් සංජය මහත්මයාට නිදුක් නිරෝගී චිර ජීවනයේ වේවා යෝධ බල යෝධ ශක්තිය ලැබේවා ආයුෂ බොහෝ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා මේ වැඩසටහන නරඹන බොහෝ දෙනා කල්පනා කරන ඇති දැන් හොඳටම රැය වෙලානේ නමුත් ලොකු පිබිදීමකින් ඉන්නේ රාත්‍රියේ උදා වුණා නිින්දයි නොයන්නේ කියලා කල්පනා කරනවා ඇති මේ ගීතේ මම මතක් කරන්නේ අපේ ශ්‍රේෂ්ඨ විශිෂ්ට සංගීතවේදියා ටීම් ජයරත් මහත්මයා අනිවාර්ය රාවණ වැඩසටහනේ ප්‍රේක්ෂකයෙක් අපි දන්නවා එතුමත් අපි නරඹමින් ඉන්නවා කියලා මේ පහුගිය දවස්වල විශේෂ වැඩසටහනකට සම්බන්ධ වෙච්ච වෙලාවේ දැනගන්න ලැබුණ මේ අවසාන පැය භාගයේ නින්දට පෙර අපි නරඹන දේවල් ශිෂ්‍යෙම මේ ජංගම දුරකථනය වගේ දේවල් අයින් කරන්න කියලා කියන්නේ රාත්‍රී නින්දට සුවපත් නින්දක් යහපත් නින්දක් ශරීරයේ හොඳම අවයව ටික નિયම විදිහට වැඩ කරන්න පටන් ගන්න වැඩෙන්න පටන් ගන්න මේ රාත්‍රී රින්දෙදි ඉදිරි වැඩසටහනකදී පැහැදිලි කරලා දෙයි වාද්‍ය ආචාර්යතුමා ඔබ ඊටාම විශිෂ්ට අරමුණක් ඔබේ හිසට අරගෙන තියෙන නින්දට පෙර මේ රාවණ ඉතිහාසය සම්බන්ධ අපේ වැඩසටහන නරඹලා ඒ නිසා එය මේ නින්ද මුළුල්ලේම දකින්න ලැබෙන්නේ ඖෂධ පැලෑටි වලින් නිදුක් නිරෝගී જાතියක් බිහි කරන්න. මේක පිටර දෙවේලේ හිතන්න නින්දේදි පමණක් නෙවෙයි. අපි වැඩ කරනකොට හැම තප්පරයකම හිතන්න අපි නිදුක් වෙනවා, අපි නිරෝගී වෙනවා කියලා. එතකොට කුණු තියෙන තැනට කුණු එකතු වෙනවා වගේ නිරෝගී තැනට නිරෝගී ශක්තිය ඒක රාශී වෙනවා. එයයි මේ විශ්වයේ දහම නීතිය. ඔබ සියලු දෙනා සුවපත් වේවා. සුවදායක නින්දකට යන්න. අපි ලබන සතියේ හමු වෙමු. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.